ඔබ හැමෝටම සුබ දවසක්. ව්‍යවසායකයන්ට අත්වැලක් කියන මේ අපේ වැඩසටහනෙන් අද අපි ඔබත් එක්ක එකතු වෙන්නේ ටිකක් අමුතුම මාතෘකාවක් අරගෙන. දැන් මේ අද අපි කතා කරන මාතෘකාව තමයි කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර සහ ස්ටාර්ට්අප්ස් වලට කොහොමද මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියන එක වැදගත් වෙන්නේ කියලා. ඉතින් දැන් අද අපිත් එක්ක එකතු වෙනවා මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් ගැන කතා කරන්න. ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් ගැන ලංකාවේ ඉන්න සෑහෙන ලොකු දැනුමක් තියෙන තුන්දෙනෙක්. අපිට මුලින්ම එකතු වෙනවා අපේ චතුර සිල්වා මහත්මයා. දැන් චතුර සිල්වා මහත්තයා ගැන මම මේ ඔක්කොම ගැන මම ඒගොල්ලෝගේ ප්‍රශ්න වලට එනකොට ආයෙත් කතා කරන්න. ඊට පස්සේ දෙවෙනියට අපිත් එක්ක එකතු වෙනවා ශානි ප්‍රතිභා. ඊට පස්සේ තුන්වෙනියට අපිත් එක්ක එකතු වෙනවා චතුරක වාස්. දැන් ඇයි මේ අපි මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියන එක වැදගත් කියලා හිතන්නේ? මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියන්නේ හුඟක් වෙලාවට කට්ටිය කියන පුළුවන් මේක නිෂ්පාදන කළමනාකරන එහෙම එකක් කියලා. එහෙම තමයි. හැබැයි මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියන කන්සෙප්ට් එක ඇත්තටම සෑහෙන්නම තියෙන්නේ මේ සොෆ්ට්වෙයාර් ඩෙවලොප්මන්ට් වල. අපි සොෆ්ට්වෙයාර් ඩෙවලොප්මන්ට් වලදී එතන හුඟක් වෙලාවට කතා කරනවා මේ ඇජයිල් ඩෙවලොප්මන්ට් ගැන. ඊට පස්සේ අපි ඉස්සර කතා කරනවා ඔකේ ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් ගැන. දැන් අපි අලුත්ම තැනකට ඇවිල්ලා තියෙනවා මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියලා. දැන් මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියලා කියන්නේ ටිකක් අර හැම දෙයකම දේවල් එකතු වෙච්ච හැබැයි ඊට වඩා එහාට ගියපු අලුත්ම කියන ලංකාවට අලුත් වෙනම ටිකක් මාතෘකාවක්. දැන් මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් ඇයි අපිට ස්ටාර්ට්අප්ස් වලට වැදගත් වෙන්නේ එහෙම නැත්නම් SME වලට වැදගත් වෙන්නේ කියලා ගත්තොත් එම මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියලා කියන්නේ නිකන් නිෂ්පාදන කළමනාකරණය කියන ඒක විතරක් නෙවෙයි. නමුත් ඒකට හුඟක් දේවල් තියෙනවා. කොහොමද අපි එතන බ්‍රෑන්ඩින් වගේ දේවල් එකතු කරගන්නේ? ඊට පස්සේ කොහොමද අපි එතනට මාකටිං වගේ දේවල් එකතු කරගන්නේ? ඊට පස්සේ අලුතෙන් එන තව කන්සෙප්ට්ස් වෙන growth hacking කියලා. දැන් මේ වගේ දේවල් ඊට පස්සේ analytics ඔය හුඟක් දේවල් එකතු වෙච්ච ටිකක් විශාල පරාසයක රැඳිච්ච දෙයක් තමයි මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියන එකෙන් අපි අද කතා කරන්න යන්නේ. දැන් අපි මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් ගැන කතා කරන්න යන්නේ ඇයි මේ ව්‍යවසායකයන්ට අත්වැලක් කියන අපේ වැඩසටහනේ. දැන් අපි හැමදාම කතා කරනවා වගේ ව්‍යවසායකයන්ට අත්වැලක් කියන අපේ වැඩසටහනේ මූලිකම අරමුණු හතරක් තියෙනවා. ඒ අරමුණු හතර තමයි අපේ ව්‍යවසායකයන්ට අවශ්‍ය වෙන ව්‍යවසායකත්ව දැනුම ලබා දෙන එක. මොකද හුඟක් වෙලාවට වෙන දෙයක් තමයි අපේ ව්‍යවසායකයන්ට ලංකාවේ ඉන්න ව්‍යවසායකයන්ට විශේෂයෙන්ම මේ ඒගොල්ලෝගේ වැඩේ කරන් යන දැනුමක් තියෙනවා. ඒ කියන්නේ බේකරියක් කරන කෙනෙක් බේකරිය කරගන්න යන දැනුම තියෙනවා. එහෙම නැත්නම් අපි හිතමුකෝ ගාමන්ට් ෆැක්ටරි එකක් කරන කෙනෙක් කියලා පොඩියට ඒගොල්ලොන්ට ඒක කරන් යන දැනුම තියෙනවා. නමුත් ඒගොල්ලොන්ට අර අවශ්‍ය වෙන ඔකේ ෆයිනෑන්ස් මැනේජ්මන්ට් කොහොමද කරන්නේ? එහෙම නැත්නම් බ්‍රෑන්ඩින් කොහොමද කරන්නේ? එහෙම නැත්නම් අද අපි කතා කරන වගේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කොහොමද කරන්නේ? ඔන්න ඔය දේවල් ගැන පොඩි විතර දැනුමේ අඩුවක් තියෙනවා. ඔන්න ඕක හැන්ඩල් කරන්න තමයි අපි ඇත්තට මේ ව්‍යවසායයන්ට අත්වැලක් කියන වැඩසටහන පටන් ගත්තේ. තව කරුණු කීපයක් තියෙනවා. දෙවෙනි එක තමයි අපේ ව්‍යවසායයෙන් පොඩි විතර විනය අඩුවක් තියෙනවා. දැන් මම මේක වැරද්දකට කියනවා නෙවෙයි. මේක හදාගන්න තියෙන දෙයක්. මුගක් වෙලාවට අපේ කට්ටිය පටන් ගන්නකොට ඒගොල්ලන්ට හොඳ විනයක් තියෙනවා. නමුත් ඒක තමන්ගේ බිස්නස් එකක් වැඩි වෙයි හොඳට කෙරීගෙන යනකොට ওই විනය කියන එක පොඩ්ඩක් විතර මේ ටියුන් අට් වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ විනය පොඩ්ඩක් අඩු වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ එතන ඉඳන් ප්‍රශ්න ඇති වෙන්න පටන් ගන්නවා. තුන්වෙනි එක තමයි දැනට තියෙනවට වඩා හොඳ වර්ල්ඩ් විව් එකක් අපේ ව්‍යවසායකයන්ට අවශ්‍යයි. ඒ කියන්නේ අපි මේ තමන්ගේ දිස්ත්‍රික්කය එහෙම නැත්නම් පළාත එහෙම නැත්නම් ලංකාව ගැන විතරක්ම හිතන්නේ නැතුව අපි අනිවාර්යයෙන් ඊට වඩා ටිකක් ලොකු view එකක් අපිට තියෙනවා. හතරවෙනි එක තමයි අපේ ව්‍යවසායකයන්ට පොඩි දැනුමක් අවශ්‍යයි ඒගොල්ලොන්ගේ ව්‍යවසායකත්ව කටයුතු දිගටම කරන් යද්දී ඒවට අදාළ වෙන තව තියෙන ඕගනයිසේෂන්ස් එහෙම නැත්නම් තියෙන ආයතන ඒ වගේම තව මොනවද තියෙන ප්‍රෝග්‍රෑම්ස් එහෙම නැත්නම් තව මොනවද තියෙන ව්‍යාපෘති පිළිබඳව දැනුමක් ලබා ගන්න. දැන් ඉතින් මේ ඔක්කොමත් එක්ක මම දැන් යනවා අද අපේ පළවෙනි ප්‍රශ්නෙට. අපේ පළවෙනි ප්‍රශ්නේ මම මුලින්ම යොමු කරන්නේ අපේ චතුර සිල්වා මහත්මයාට. දැන් චතුර ගත්තොත් එහෙම චතුරගේ අත්දැකීම් ඇත්තටම තියෙන්නේ සෑහෙන ලංකාවේ ගත්තත් සෑහෙන වෙනස් වපසරියක. දැන් චතුර ඇත්තටම හුඟක් වැඩ කරලා තියෙන්නේ ස්කැන්ඩිනේවියානු කලාපේ. ඒ කියන්නේ නෝර්වේ වල වගේ ඒ රටවල් වල තමයි චතුරගේ සෑහෙන ලොකු එක්ස්පීරියන්ස් එකක් තියෙන්නේ. අනික ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් සම්බන්ධයෙන් චතුරගේ තියෙන දැනීම සෑහෙනම විශාල එකක්. දැන් ඔබ දකින දේවල් අනුව මේ දැන් අපි මේ කතා කරන මෘදුකාංග නිෂ්පාදනය ගැන ගත්තොත් එම ඉදිරි වසර 5 තුල මෘදුකාංග නිෂ්පාදන කළමනාකරණය එහෙම නැත්නම් සොෆ්ට්වෙයාර් ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් යන විෂයපතේ සම්බන්ධයෙන් මොන වගේ වෙනස්කම් වේවිද චතුර? ඔව් ආලෝක මම හිතන්නේ ඒක වැදගත් ප්‍රශ්නයක්. මම හිතන්නේ අපි බලන්න ඕන ඉස්සරහට වෙන්නේ මොකද්ද කියනකොට අපි මේ වෙනකොට මොනවාද අපි පසුගිය අවුරුදු 5 හරි 7 හරි අපි කරේ මේ සම්බන්ධයෙන් කියන එක. දැන් ලෝකයේ ගත්තොත් ගොඩක් මේ සම්බන්ධයෙන් එක්ස්පීරියන්ස් තියෙන්නේ සිලිකන් වැලි
කියන ඒ ප්‍රදේශයේ තියෙන ගොඩක් ප්‍රොඩක්ට් කම්පනීස් වලට. එතකොට ඒ වගේ අපි බැලුවොත් එහෙනම් මොනවාද ඒගොල්ලෝ කරලා තියෙන්නේ කියලා ගොඩක් ඒ කියන්නේ දැන් ඔබ ඉස්සෙල්ලා සඳහන් කරා වගේ ඔය agile concepts එතකොට project management අපි අවුරුදු 10ක තිබුණා සමානව පස්සේ ඔය Facebook වගේ කම්පනීස් ඇවිල්ලා ඒගොල්ලෝ ඇතුලේ යම්සි දුරකට ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියන එක හඳුන්වා දුන්නා. එතකොට ඒ වගේ තිබුණා ඔය growth hacking කියන සංකල්ප. එතකොට කොහොමද මාකට් එකකට ගිහිල්ලා ඒ මාකට් එකට අවශ්‍ය කරන දේවල් මේ software එකේ ඇතුළත් කරන්නේ. අන්න ඒ වගේ concepts ගොඩක් ඒගොල්ලෝ හඳුන්වා දුන්නා. ඊට පස්සේ ඒක පැතිර ගියා ඒ වගේ කම්පැනිස් වල ඒ ආපු concepts ගොඩාක් ලෝකෙ තුරා පැතිර ගියා. ඉතින් ඉස්සරහට ගත්තොත් මම හිතන්නේ ඒ සංකල්පම වැඩි දුරටත් දියුණු වෙලා මම හිතන්නේ ඔය උදාහරණයකට API economy කියන එක. එතකොට ecosystem එකක් කොහොමද හදාගන්නේ? මොකද දැන් අපිට පේන්න තියෙන ට්‍රෙන්ඩ් එකක් තමයි ප්‍රොඩක්ට් එකක් තිබුණට ඒකට නිකන් මේ තනියෙන් දියුණු වෙන්න අමාරුයි. එතකොට ඒක උපයෝගී කරගන්න ඕන පාර්ට්නර්ස්ලා කවුද ඉන්නේ කියලා. එතකොට මේ පාර්ට්නර්ස්ලා එක්ක එකතු වෙන්න නම් API තියෙන්න ඕනේ. එතකොට API කොහොමද අපි එකතු කරලා ඒ ecosystem එක හදාගන්නේ? ඒක මම හිතන්නේ ප්‍රධාන වශයෙන් තියෙන දෙයක්. අනිත් එක තමයි මේ data science. එතකොට දැන් ඉස්සරට වඩා අපිට පුළුවන් මේ ප්‍රොඩක්ට් තව වැඩි දියුණු කරගන්න මේ data science පාවිච්චි කරලා. ඒ කියන්නේ අපිට මේ අර opinions අදහස් වලින් ප්‍රොඩක්ට් එකක් දුවනවට වඩා අපිට මේ දත්ත උපයෝගී කරගෙන ප්‍රොඩක්ට් එකේ දැනගන්න පුළුවන් right මේ මොන වගේ users ලටද මේක හරියන්නේ and ඒගොල්ලෝ මොන වගේ features ද පාවිච්චි කරන්නේ කොච්චර දුරට පාවිච්චි කරනවද එතකොට මට පාවිච්චි කරන්න නැති users ලව මේක තව පාවිච්චි කරනවා නම් මොන වගේ දේවල්ද අපි යොදා ගන්න ඕන අන්න ඒ වගේ ගොඩක් මේ දත්ත සම්බන්ධයෙන් පාවිච්චි කරලා අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන් කියලා තමයි මට හිතෙන්නේ ඉස්සරහට and අනිත් එක තමයි මේ දැන් අපි නිෂ්පාදන කළමනාකරණයේ ලොකු දෙයක් තමයි මේ waste එක අඩු කරන එක. ඒකනේ අපි ඉස්සර ඔය lean management කියන එක උපයෝගී කරගත්තේ. එතකොට waste එක අඩු කරන්න. ඒ කියන්නේ ඒක මුදල් වෙන්න පුළුවන්, කාලය වෙන්න පුළුවන්. ඒව අඩු කරගෙන යන්නේ ඉස්සරහට කොහොමද කියලා තවත් මේ අපි ඒ ගැන මම හිතන්නේ හොයන්න පටන් ගන්නවා ඉස්සරහට. right මට හිතෙන්නේ ඔය කාරණා කීපේ තමයි ඉස්සරහට වැදගත් වෙන්නේ. හරි. චතුර බොහොම ස්තුතියි. දැන් මම ඊළඟට එන්නේ ශානි ගාවට. හැබැයි ශානිගෙන් මම අහන ප්‍රශ්නේ මේ පොඩ්ඩක් විතර වෙනස් ප්‍රශ්නයක් මම අහන්න යන්නේ. දැන් ශානි ගත්තොත් එමේ ශානි මේ වෙනකොට ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වලට ඇවිල්ලා ඉන්නේ user experience design කියන ඒරියා එක පැත්තේ. එතකොට දැන් අපි මේ user experience දැන් කතා කරනවා වුණාට ඉස්සර මේක තිබ්බ ඇත්තම user interface design. දැන් තමයි මේක user experience design වෙලා තියෙන්නේ. දැන් ශානිගේ experience එක ගත්තොත් එම ශානි වැඩ කරලා තියෙනවා යුරෝපියන් මාකට් එකට. ඒ වගේම දැන් ශානි වැඩ කරන ODoc application එක හරහා ශානි මේ වෙනකොට කේටර් කරනවා ලංකාවේ මාකට් එකටයි ඒ වගේම ඉන්දියන් මාකට් එකටයි. දැන් මේ යුරෝපියන් මාකට් එකයි අපේ මේ සවුත් ඒෂියන් මාකට් එකයි කියලා කියන්නේ සෑහෙන වෙනස් මාකට්ස් දෙකක්. දැන් මම ශානිගෙන් අහන ප්‍රශ්නේ තමයි ඔය මාකට්ස් දෙකේ වැඩ කරද්දී ශානි දැකලා තියෙන වෙනස්කම් මොනවාද මේ මාකට්ස් දෙකේ තියෙන ට්‍රෙන්ඩ්ස් ගැන ඊට පස්සේ මාකට් එකේ ඉන්න මේ කන්සියුමර්ස්ලා ගැන මොනවද දකින වෙනස්කම්? ඔව් අලෝක. ඇත්තටම මම හිතන්නේ ප්‍රොඩක්ට් මැනේජර් කෙනෙක් විදිහට අපේ මේන් ගෝල් එක වෙන්නේ යූසර්ගේ තියෙන ප්‍රශ්න සෝල්ව් කරන එක බිස්නස් එකේ ගෝල්ස් ඇචීව් කරන ගමන්. එතකොට මේකට අපිට UX ඉංජිනේර් කෙනෙක් වුණත් software ඉංජිනේර් කෙනෙක් වුණත් ප්‍රොඩක්ට් මැනේජර් කෙනෙක් වුණත් යූසර් ගැන තියෙන knowledge එක ඉතාමත් වැදගත්. එහෙම බලද්දී මම ඉගෙන ගත්ත දෙයක් තමයි කල්චර් එක වෙනස් වෙද්දී ගොඩාක් ලොකු වෙනස්කම් වෙනවා. උදාහරණයක් විදිහට නෝර්වේ වල අපි එයාලට ප්‍රොඩක්ට් එකක් ඩිසයින් කරනකොට එයාලගේ ෆ්‍රෝඩ් කියන එක ලොකු කන්සර්න් එකක් නෙවෙයි.
එයාලා කවදාවත් දෙයක් පේ කරලා පේ නොකර ගන්න පුළුවන්කම තියෙද්දි එයාලා පේ කරලා ගන්න જાති අය. එයාලා කවදාවත් පේ නොකර ගන්න try කරන්නේ නැහැ. ඊට අමතරව අපිට තව බලන්න පුළුවන් ටෙක් සැවිනර්ස් ලංකාවේ ගොඩාක් ටෙක් සැවිනර්ස් අඩුයි. ස්පෙෂලි කොළඹ වලින් පිටතට යද්දී ගොඩක්ම ටෙක් සැවිනර්ස් අඩු වෙනවා. ඊට අමතරව තව කියන්න පුළුවන් අලුත් ටෙක්නොලොජිස් ගන්න තියෙන අකමැතිකම. වෙන රටවල් වල ගොඩක්ම කියන්නේ යුරෝප් රටවල් වල එයාලා දැන්ටමත් ටෙක්නොලොජිස් එහෙම අලුත් දේවල් වලින් එයාලා පුරුදු වෙලා තියෙනවා එහෙම අලුත් දේවල් ගන්න. කියන්නේ වෙන අය ප්‍රොඩක්ට්ස් හදලා එයාලා එක්ස්පීරියන්ස් කරලා දෙනවා. ඒනට ලංකාවේ ගොඩක් අර ඉනොවේටිව් ප්‍රොඩක්ට්ස් හදනවා කියන එක අඩුයි. ඒතකොට ඒකත් එක්ක ලංකාවේ අය අලුත් දෙයක් ග්‍රැබ් කරන්න තියෙන මොකක්ද ඒකට කියන්නේ ඒකට තියෙන පොටෙන්ෂල් එක ගොඩක් අඩුයි. ඊට අමතරව අපි කිව්වොත් ක්‍රෙඩිට් කාඩ් වගේ දේවල් භාවිතය. එහෙම බැලුවොත් ලංකාවේ 5% වගේ දෙනෙක්ට තමයි ක්‍රෙඩිට් කාඩ් එකක් ඕන් කරන්නේ. එතකොට ඒ වගේ වෙලාවට අපි සොලියුෂන්ස් දෙන්න ඕනේ ක්‍රෑෂ් පේමන්ට්ස් ඒ වගේ දේවල්. ওই වගේ වෙනස්කම් තමයි මම දකින්නේ. හරි. දැන් මෙතන ඇත්තටම තියෙන අපිට මම දැක්ක ලොකුම දෙයක් තමයි මේ ලංකාවේ මාකට් එකේ අපේ ඇප්ස් ගැන කතා කරද්දී හුඟක් වෙලාවට අපේ තියෙන ඇප්ස් අර මේ මූල්‍යමය ඒ කියන්නේ අර සල්ලි ගෙවන්න තියෙන ලංකාවේ ඇප්ස් හරි අඩුයි. අපි හුඟක් වෙලාවට තියෙන්නේ ෆ්‍රී පාවිච්චි කරන් තියෙන ඇප්ස්. මේකේ වැරද්දක් නැහැ. නමුත් අපිට ලොකු අවශ්‍යතාවයක් තියෙනවා කොහොමද ඇප්ස් මේ අපේ කන්සියුමර්ස්ලට ඉස්සරහට අරන් යන්නේ කියන එක. ඉතින් මේ සම්බන්ධයෙන් ඇත්තටම ඕඩොක්ස් අයන හොඳ තැනක ඉන්නවා. ඉතින් මම හිතන්නේ මෙන්න මේ ට්‍රෙන්ඩ් එක තවදුරටත් ඉස්සරහට වර්ධනය වෙන්න ඕනේ. මොකද ඇප් එකකින් කරන්න පුළුවන් දේවල් අර සාමාන්‍යයෙන් කියනවා there's a app for everything කියලා. හැබැයි නමුත් ඇප් එකකින් කරන්න පුළුවන් දේවල් මේ අර හුඟක් වෙලාවට අපිට වෙන දෙයකින් කරගන්න තියෙනට වඩා හරි වෙනස්. ඊට වඩා සෑහෙන ෆ්ලුයිඩ් විදිහට මේ දේ කරගන්න පුළුවන්. ඒ කියන්නේ සෑහෙන හොඳට මේ දේ කරගන්න පුළුවන්. දැන් මම චතුරක් ගාවට එන්නේ. දැන් අපි චතුරත් එක්ක කතා කරපු දේ ඊට පස්සේ ශානිත් එක්ක කතා කරපු දේ අතර හා සම්බන්ධ ප්‍රශ්නයක් එක්ක. දැන් චතුරක මම චතුරෙන් ගන්න මෙන්න මෙහෙම එකක්. දැන් ඔබ ගත්තොත් ඔබේ එක්ස්පීරියන්ස් එක තියෙන්නේ මෘදුකාංග ඉංජිනේරු කරන. ඒ කියන්නේ software development එහෙම නැත්නම් software engineering පැත්තේ. එතකොට දැන් ඔබ ඒ පැත්තේ ඉඳලා තියෙනවා ඊට පස්සේ දැන් ඔබ ඇත්තටම කරන්නේ software product management. එතකොට මම ඔබෙන් අහන්නේ පහුගිය අවුරුදු 5 ගැන සලකලා බලද්දී ඒ අවුරුදු 5 ඇතුළතදී වගේ product management සම්බන්ධයෙන් වෙච්ච වෙනස්කම් මොනවාද? ඔව් ආලෝක. දැන් අපි පහුගිය අවුරුදු 5-10 බැලුවොත් එහෙම ඒකේ අපි ප්‍රසිද්ධ ඇත්තටම ලංකාව outsourcing destination එකක් විදිහට. මොකද අපි ගොඩක් වෙලාවට කරන්නේ අපේ ගොඩක් IT industry companies තියෙන්නේ services side එකේ. කියන්නේ ගොඩක් වෙලාවට European client කෙනෙක් හරි US client කෙනෙක් හරි ඒගොල්ලෝගේ product development අපිට මෙහි development කියන්නේ product development part එක කරගන්න අපිට මෙහෙට එවනවා. ඒකට ඇත්තටම ඒකෙදි ප්‍රොඩක්ට් එකේ මොකද්ද වෙන්න ඕන කියන එක ගැන අපිට සේ එකක් නැහැ ගොඩක් වෙලාවට. අපි ගොඩක් වෙලාවට වැඩ කටයුතු කරන්නේ ඒ අපිට එන රික්වයර්මන්ට් එක කොහොමද අපි ඩිලිවර් කරන්නේ කියලා. within budget, scope and time. එතකොට product management කියලා කියන්නේ ඇත්තටම අපි මොකද්ද හදන්නේ කියන එක ගැන බලන පාර්ට් එක අපිට ඇත්තටම සේ එකක් නැහැ ගොඩක් වෙලාවට. හැබැයි දැන් මම අවුරුදු 5කට විතර කලින් තමයි product management පැත්තට move වුණේ. එතකොට මම බලපුවාම කොළඹ සහ ලංකාවේ ගත්තොත් එහෙම මේ සම්බන්ධයෙන් කතා කරන්න කවුරුත් කමියුනිටි එකක් තිබ්බේ නැහැ. සහ නොලෙජ් එක තිබ්බේ ගොඩක් අඩුවෙන්. හැබැයි අපි අන්තිම අවුරුදු 2-3 ඇතුළත ගත්තොත් මම ට්‍රෙන්ඩ්ස් දෙකක් දකිනවා. එකක් තමයි existing services companies. ඒගොල්ලෝ identify කරගෙන තියෙනවා products develop කරන එකේ value එක. මොකද product එකක් develop කරපුවාම තමන්ගෙම කියලා ඒකෙන් අපිට ගන්න පුළුවන් revenue එක ගොඩක් වැඩි compared to services. අනිත් දේ තමයි startup ecosystem එක ලංකාවේ ලොකු improvement එකක් වෙලා තියෙනවා. එතකොට මේ දෙකෙන්ම වෙන්නේ products හදන එකට තියෙන ප්‍රවණතාවය වැඩි වෙන එක. එතකොට ඇත්තටම product management කියන subject එකට දැන් ලොකු value එකක් add වෙලා තියෙනවා. මොකද මේ products හදන්න තියෙන ප්‍රවණතාවයේ හින්දා. දැන් ඒ දේ ගත්තාම දැන් අද වෙනකොට ගොඩක් වෙනම communities තියෙනවා
ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් ගැන කතා කරන්නේ. ඉස්සර අවුරුදු 5කට විතර කලින් ගත්තොත් එහෙම ගොඩාක් ටෙක්නොලොජි රිලේටඩ් කමියුනිටිස් තමයි තිබ්බේ. හැබැයි අද වෙනකොට අපි ඇවිල්ලා තියෙනවා ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් ගැන වෙනම කතා කරන කමියුනිටිස් වෙනවා. ඒ වගේම මේක අයිඩෙන්ටිෆයි කරගන්න තියෙනවා ස්ලස්කොම් එකෙන්. ඒගොල්ලන්ගේ අලුත් ඉනිෂියේටිව් එක ඒගොල්ලෝ පටන් අරන් තියෙනවා ප්‍රොඩක්ට් ඇන්ඩ් ප්ලැට්ෆෝම් කවුන්සිල් කියලා. වෙනමම වර්ධනය කරන්න මේ ප්‍රොඩක්ට් ඩෙවලොප්මන්ට් කියන කන්සෙප්ට් එක. හරි. ස්තුතියි චතුරක. දැන් චතුරක ඇත්තටම මේ මම ඊළඟට මගෙන් ප්‍රශ්න අහන්න යන්නේ අපේ චතුරගෙන්. මම චතුරගෙන් අහන්න යන ප්‍රශ්නේ ඇත්තටම හොඳ ප්‍රවේශයක් හම්බුණා මට චතුරක දීපු උත්තරේ. දැන් චතුරක කියපු දෙයක් තමයි අපි දැන් software development companies ලංකාවේ සෑහෙන හොඳයි. ඊට පස්සේ outsourcing destination එකක් හැටියට ලංකාව සෑහෙන හොඳ තැනක තියෙනවා. ඔය කතන්දර ටික දැන් චතුරක කියපු උත්තරෙන් ඇත්තටම කියවුණා. දැන් මම චතුරගෙන් අහන්නේ මෘදුකාංග නිෂ්පාදන කළමනාකරණය. එහෙම නැත්නම් software product development හැටියට ගත්තොත් එහෙම ලංකාවේ තියෙන software development companies මෙන්න මේ concept එක මේ product development කියන concept එක හොඳට තේරුම් අරගෙන ඉන්නවා කියලා චතුර ඔයා හිතනවාද? ඔව් ආලෝක. මම හිතන්නේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් සම්බන්ධයෙන් තියෙන දැනුම ඒ කියන්නේ එක එක මට්ටම් වල තියෙනවා. දැන් ඕක අපි යුරෝපයේ වෙස්ටර්න් කන්ට්‍රීස් ගත්තම ඒක මම හිතන්නේ ඉතාලම විශාල වශයෙන් තියෙනවා දැනුම. ඉතින් මේක දැන් අපේ වගේ රටක් ගත්තොත් පසුගිය දශකය ඇතුළත අපි ගොඩාක් ඉන්වෝල්ව් වෙලා තියෙන්නේ මේ software application ලියන්න. ඒ කියන්නේ software application එකකයි software product එකක් වෙනස්. application ලියනකොට අපි පුරුදු වෙලා තියෙන්නේ මොකක් හරි කම්පැනි එකට අදාළ තියෙන පොඩි ප්‍රශ්නයක් විසඳන්න උදාහරණයකට අපි ගත්තොත් ඉන්වෙන්ටරි සිස්ටම් එකක් හරි නැත්නම් බිලිං සිස්ටම් එකක් තමන්ගේ කම්පැනියට ලියනවා. ඒක ඇවිල්ලා නිකන් මේ මෘදුකාංග අපි ලියන්න දැනුමෙන් අපිට ඒක කරන්න පුළුවන්. ඒ වුණාට ප්‍රොඩක්ට් එකක් හදනවා කියන්නේ ලොකු වෙනසක් තියෙනවා එතන. ඒ කියන්නේ ප්‍රොඩක්ට් එකක් කිව්ව ගමන්ම අපි දන්නවා ඒක විකුණන්න ඕන කියලා. ඒ විකුණන්නේ කාටද? කවුද ඒක ගන්න? ඇයි ඒගොල්ලෝ ගන්න? එතකොට මගේ වගේ තව තියෙනවද ඒ වගේ ප්‍රොඩක්ට්ස්? එතකොට මගේ එක කොහොමද ඒ වගේ වෙනස් වෙන්නේ? අන්න ඒක මම හිතන්නේ අර අවුට්වර්ඩ් තින්කින් එක තියෙන්න ඕන. ඉතින් අපි ගොඩක් පුරුදු වෙලා තියෙන්නේ මේ ගොඩක් කට්ටිය මේ දැන් හැබැයි ඒක දැන් අපේ ඔය එක ඉනිෂියටිව්ස් වලින් අපි ඒක ඒ ගැප් එක අපි මම හිතන්නේ වෙහිගෙන යනවා. ගොඩක් අර කිව්වාගේ පුරුදු වෙලා තියෙන්නේ මේ software එක ලියන්න මිසක් මේක කොහොමද විකුණන්නේ කොහොමද අපි මේක වැඩි දියුණු කරන්න කියන එකට වඩා. හරි. එතකොට මේ ඒක ඇත්තටම සෑහෙනවා මේ හොඳ ඔබ්සර්වේෂන් එකක්. ඒ කියන්නේ අපි දැන් ලංකාවේ ගත්තොත් අපිට මේ software development වල හැටියට ඒ විදිහේ ඇවිල්ලා තියෙන දැන් product management කියන ඇත්තටම ටිකක් අලුතෙන් ආපු concept එකක්. එතකොට මේ අපිට දැන් මම ඊළඟට යන්නේ ඇත්තටම මේ ශානිකාවට. දැන් මේ මම මේ ප්‍රස්තුතිය ගන්න ඇත්තටම මේ අපේ චතුර කිව්ව උත්තරේ. දැන් outsourcing destination එකකට චතුර කිව්වා වගේ අපිට සෑහෙන ඒ වගේම චතුර කිව්වා වගේ සෑහෙන හොඳ අපිට තියෙනවා මේ reputation එක. ඉතින් මේ reputation එක අපි software product management පැත්තට අපි හරවනවා නම් අපිට මොන වගේ දේවල්ද කරන්න පුළුවන්? මන් දකින විදිහට අපිට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි awareness කියන එක product management වලට. අපි දැන් මොකක් හරි දෙයකට ඉල්ලුමක් තියෙන පොඩ්ඩක් හරි සැපයුමක් තියෙන තැනකින්නේ. ඒ වුණාට ලංකාවේ මම දකින දෙයක් තමයි product managers ලා කියන අය ගොඩක් අඩුයි. අපි ගිහිල්ලා fresh graduate කෙනෙක්ගෙන් ගිහින් ඇහුවොත් මොකද්ද product management කියන්නේ කියලා 10 දෙනෙක්ගෙන් ඇහුවොත් 10 දෙනාම දන්නේ නැති වෙන්න පුළුවන්. ඒක මම මේ ළඟදී experience කරපු දෙයක්. එතකොට එයාලා හිතන්නේ product manager කියන්නේ project manager කියලා. ඔව්. එතකොට අර මම හිතන්නේ අන්න ඒ ප්‍රශ්නේ අපි ඉස්සෙල්ලා ෆික්ස් කරා නම් අපිට ඒ දේ කරන්න පුළුවන්. අපිට ඉතින් industry sessions තියන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් university curriculum එකේ පොඩ්ඩක් product management ගැන දැම්මන. අපි කොහෙදවත් මීට කලින් අහලා නැහැනේ. ඒ කියන්නේ ඉගෙන ගන්න කාලේ අපි කොහෙදවත් අහලා නැහැ product management කියන role එක ගැන. ඒක ඒ වගේ දේවල් මං හිතන්නේ ෆික්ස් කරන්න අපිට ඔය කියන දේ achieve කරන්න පුළුවන් ඉක්මනින්ම. ඊට අමතරව remote product management concepts and how
to do that. ඒ කියන්නේ tools මොනවද? ඒ වගේ දේවල් ගැන awareness වැඩි කළා. මම හිතන්නේ චතුරක තමයි ඒවා ගැන මම හිතන්නේ එයා රිමෝට්ලි තමයි යාගේ ටීම් එකත් එක්ක වැඩ කරන්නේ. යාගේ බිස්නස් ටීම් එකේ ඉන්නේ වෙනමම. ඒකට ඒක ලොකු චැලෙන්ජ් එකක්. ඔව්. එතකොට අපි එයාලත් එක්ක brainstorming session තියන්නේ කොහොමද? එතකොට එයාලගෙත් එක්ක කොයි වෙලේ ටච් එකේ requirement ගැන ටච් එකේ ඉන්නේ කොහොමද? ඒ වගේ දේවල් වලට අනිත් එක ප්‍රොඩක්ට් එකේ විෂන් එක කොහොමද අපි ෂෙයා කරන්නේ? ඒ වගේ දේවල් වලට තව මීට වඩා අර තියරිස් වගේ දේවල් වැඩි කළා අපි ඔය awareness එක කරා නම් හරි. හරි. දැන් ඇත්තටම මේ ශානි කතා කරපු දේ චතුර කතා කරපු දේ ඇත්තටම මට ඊළඟට චතුරකගෙන් අහන්න යන ප්‍රශ්නෙට පොඩි විතර ඉන්ට්‍රොඩක්ෂන් එකක් වෙනවා. පොඩි විතර ප්‍රවිෂ්ටයක් ලබා දෙනවා. දැන් මම චතුරයි ඊට පස්සේ ශානි එක කතා කරේ ඇත්තටම මොනවාද මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් සම්බන්ධයෙන් තියෙන ගැටලු මොනවාද කියලා. හැබැයි අපි කිසිම වෙලාවක තාම කතා කරේ නැහැ මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියන්නේ මොකක්ද කියලා. මොකද මේක ඉස්සෙල්ලා පටන් ගත්තාම ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියන්නේ මොකක්ද කියලා කතා කරා නම් මේ සමහර විට මේ ප්‍රශ්න ගැන අපිට තියෙන ඇටෙන්ෂන් එක පොඩ්ඩක් විතර අඩු වෙන්න තිබ්බා. ඉතින් ඒකයි මම එහෙම කරේ. දැන් චතුරක ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියන්නේ මොකක්ද? ඔව් ආලෝක මගේ මතේ නම් ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියන්නේ අපි කොහොමද ඩිජිටල් ප්‍රොඩක්ට් එකක් හදන්නේ අපේ කස්ටමර්ස්ලා ආදරය කරන. දැන් අපි ගත්තොත් එහෙම අපි හැමදාම වගේ පාවිච්චි කරන ප්‍රොඩක්ට්ස් ඩිජිටල් ප්‍රොඩක්ට් Facebook WhatsApp අපි සමහරවිට දන්නෙත් නැහැ අපි ඒක පාවිච්චි කරනවද කියලා. මොකද අපි ඒ තරම් ඒවට ආදරේ. දැන් ඩිජිටල් ප්‍රොඩක්ට් එකක් හදනකොට අපිට තියෙනවා රිස්ක් වර්ග 4ක්. valuable, usable, feasible, viable. එතකොට මේ හතර මං පැහැදිලි කළොත් valuable කියලා කියන්නේ අපි මේ හදන ප්‍රොඩක්ට් එක ඕ ෆීචර් එක කස්ටමර්ට වැලියු එකක් ඇඩ් කරනවා. නැත්තම් කස්ටමර්ගේ පේන් පොයින්ට් එකක් සෝල්ව් කරනවා. මොකද ඒක නැත්තම් ඇත්තටම අපිට කස්ටමර් කෙනෙක් නැහැ. අපි යූසබල් කියලා කියන්නේ අපිට වැලිඩ් පේන් පොයින්ට් එකක් අපි අයිඩෙන්ටිෆයි කරන් තියෙන්න පුළුවන්. හැබැයි මේක කස්ටමර්ට අපේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කරනකොට හොයාගන්න බැයි නම් නැත්තම් ඒ වැලියු එක අපේ ප්‍රොඩක්ට් එක through එයාට ඇඩ් වෙන්නේ නැත්තම් එතකොට අපි ෆේල්. එතකොට ඒක තමයි යූසබිලිටි කියන්නේ. ඊට පස්සේ feasible. එතකොට අපිට මොනතරම් හොඳ අයිඩියා එකක් තිබ්බත් ඒක අපේ තියෙන ප්‍රොඩක්ට් ටීම් එකේ capabilities අනුව. ඒ කියන්නේ අපේ ටෙක්නොලොජි capabilities හරි නැත්තම් දැන්ට available technologies වලින් ඒක අපිට achieve කරගන්න බැයි නම් සහ අපිට අවශ්‍ය time frame එකේ ඒක achieve කරගන්න බැයි නම් එතකොට ඒක අපිට කරලා වැඩක් නැහැ. අනිත් දේ තමයි viability කියන එක. එතකොට මේ මොන කාරණා තිබ්බත් ඒක අපේ business එකට business model එකට value එකක් add කරන්නේ නැත්තම් එහෙම නැත්තම් ඒක දැන් තියෙන legal background එකට ගැලපෙන්නේ නැත්නම් අපේ තියෙන legal laws වලට ගැලපෙන්නේ නැත්නම් අපිට ඒ දේ කරන්න බෑ. එතකොට product management කියන එකේ පළවෙනි කෑල්ල තියෙන්නේ අපි මොන ප්‍රශ්නේද විසඳන්න හොයාගන්නේ කියන්නේ මේ risk වර්ග 4 manage කරලා. ඊළඟ කෑල්ල තමයි product එක deliver කරන කෑල්ල. ඒ කියන්නේ අපි මොකද්ද ප්‍රශ්නේ කියලා හොයාගන්නවා ඊට පස්සේ මේ product එක අපි deliver කරනවා. එතකොට ඒ කෑලි දෙක තමයි ඇත්තටම product management කියන්නේ. මේ මුළු process එක manage කරන කෑල්ල කියන්නේ ඒක ගැන වැඩ කරන එක තමයි ඇත්තටම product management කියන්නේ. හරි. දැන් අපි මේ කතා කරනවානේ මේ product management ගැන දැන් චතුර ගත්තොත්ම චතුර නියෝජනය කරන 99x ආයතනය මේ product management ගැන සෑහෙන ලොකු වැඩක් කරන ආයතනය. දැන් අවුරුදු ගාණක් තිස්සේ 99x ආයතනයත් එක්ක ගත්ත ආයතනයේ ගත්ත experience එකත් එක්ක දැන් 99x ආයතනය හඳුන්වලා දීලා තියෙන winning product initiative කියලා අලුත් ක්‍රියාවලිය. දැන් මම චතුරගෙන් අහන ප්‍රශ්නේ තමයි මේ winning product initiative කියන එක. මෘදුකාංග නිෂ්පාදනය සඳහා තමයි අපි ඒක හඳුන්වලා දීලා තියෙන්නේ. නමුත් මේ winning product initiative එක මෘදුකාංග නිෂ්පාදනය එහෙම නැත්නම් software development වල යෙදෙන්නේ නැති වෙන ස්ටාර්ට්අප්ස් වලට එහෙම නැත්නම් වෙන SMEs වලටත් පාවිච්චි කරන්න පුළුවන්ද? එහෙමනම් කොහොමද? ඔව් ආලෝක මම එතෙන්ට එන්න කලින් පොඩ්ඩක් පැහැදිලි කරන්න මේක මේ තත්ත්වයට ආවේ කියලා සහ මොකද්ද කියන එක. අපේ ආයතනයේ 99x ආයතනයේ
ඒ කියන්නේ කාලයක් තිස්සේ අපි ඔය ප්‍රොඩක්ට් හදන කම්පැනිස් එක්ක තමයි වැඩ කරේ. ඔව්. එතකොට අපි ඒගොල්ලන්ට උදව් වෙනවා කොහොමද ඒගොල්ලන්ට මේ ප්‍රොඩක්ට් එකක් හොඳ විදියට හදලා මාකට් එකට දාන්න කියන එක. ඒතකොට අවුරුදු ගාණක් ඒ විදියට වැඩ කරාම අපේ ඒ තියෙන දැනුම අපි එක්කාසු කරලා අපි හැදුවා ටූල් එකක් වගේ ටූල් බොක්ස් එකක්. හරි අපි ඒකට කියන්නේ winning product canvas කියලා. ඒකෙදි අපි දල වශයෙන් තියෙන්නේ අපි දන්නවා හැම ප්‍රොඩක්ට් එකකම ඒකට කියන්නේ ලයිෆ් සයිකල් එකක් තියෙනවා. ඔව්. ජීවිත කාලයක් තියෙනවා. එතකොට ඒක පටන් ගැනීමේ සිට ඉවර වෙනවා හරි නැත්නම් ඒකට පස්සේ අපි අලුතෙන් වෙන දෙයක් කරන්න ඕනේ. හරි. එතකොට ඒ ලයිෆ් සයිකල් අපි 8ක් හඳුනගෙන තියෙනවා. ස්ටේජස්. එතකොට මේ 8 ඇතුළත ඒ කණ්ඩායම ප්‍රොඩක්ට් එක හදන කණ්ඩායම කළ යුතු දේවල් අපි අඳුරගෙන තියෙනවා. ඒ හැම ස්ටේජ් එකකම. එතකොට අපි ඒක දාලා තියෙන්නේ අර මේ ෆේල් වෙන chance එක අඩු කරන්න. මොකද අපි දන්නවා ගොඩක් ස්ටාර්ට්අප්ස් එහෙම මේ අර ෆවුන්ඩර්ස් ලට අයිඩියා එක තියෙනවා. ඒ වුණාට පස්සේ ඒක මාකට් එකට හරියට ෆිට වුනේ නැත්තම් අර කිව්වා වගේ වයබිලිටි එකක් නැත්තම් ඒක ෆේල් වෙන්න පුළුවන් ටක් ගාලා. ඉතින් ඒ chance එක අඩු කරන්න අපි canvas එකේ කියනවා ඕකේ මේ activities 80 හරි 100 හරි කරන්න ඒ අදාළ ස්ටේජ් එක ඇතුළේ. ඒක තමයි ඒ winning product canvas එකේ තියෙන එක. එතකොට ඔය ඉනිෂියටිව් එකෙන් කරන්නේ ඕක කොහොමද අපි අර ස්ටේක්හෝල්ඩර්ස් ලට මේක ගෙනියන්නේ කියලා කමියුනිකේට් කරන්නේ. එතකොට අපේ ඉකෝසිස්ටම් එකක් තියෙනවා, ස්ටාර්ට්අප් ඉකෝසිස්ටම් එකක් තියෙනවා. එතකොට අපේ කස්ටමර්ස්ලා ඉන්නවා, ලෝකල් ඉන්ඩස්ට්‍රි එක තියෙනවා. එතකොට අපි කොහොමද මේගොල්ලන් සම්බන්ධ කරගන්න කියන එක. එතකොට ආලෝක ප්‍රශ්නේ දැන් අපි ඔය එන්ටර්ප්‍රයිසස් ගත්තම අර ඉස්සෙල්ලා කිව්වා වගේ එන්ටර්ප්‍රයිසස් වල ගොඩක් ફોකස් එක තියෙන්නේ සොලියුෂන් එකක් ප්‍රොජෙක්ට් එකක් විදිහට ඩිලිවර් කරන්න. ඔව්. ප්‍රොඩක්ට් කියන එක එච්චර මෙතන හිතන්නේ නැහැ. ඔව්. නමුත් අපිට ගොඩක් දේවල් අපිට සම්බන්ධ කරගන්න පුළුවන් මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් පැත්තේ දේවල් ඒ වගේ දෙයකට උනත්. එතකොට දැන් අපි දන්නවා මේ ට්‍රෙන්ඩ් එකක් තියෙනවා දැන් සර්විසස් කම්පැනිස් වල උනත් සර්විසස් ඩිජිටලයිස් වෙනවා. ඩිජිටල් සර්විසස් වෙනවා. එතකොට අපිට පුළුවන් මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කන්සෙප්ට් එක ගෙනාවා නම් මේ සර්විසස් මේ ඩිජිටලයිස් කරලා දෙන්න. එතකොට අපිට ස්කේල් කරන්න පුළුවන්. එතකොට ලොකු රෙවෙනියු එකක් ගන්න පුළුවන්. ඒ වගේ දේවල් තියෙනවා. මම හිතන්නේ ලොකු උනන්දුවක් තියෙනවා මේ ඉන්ඩස්ට්‍රි එකේ ඒ වගේ දැනුම මේව කරගන්න. ඉතින් මේක ටූල් එකක් විදිහට අපිට ගන්න පුළුවන් ඒ දැනුම බෙදා හරින්න. හරි. දැන් මේ winning product initiative එක ඇත්තටම මේ මමත් ගිහිල්ලා බලලා කරලා සෑහෙන ලොකු දෙයක් මමත් ඉගෙන ගත්ත තැනක්. ඉතින් මම හිතන්නේ අපේ මේ අද මේ අපේ අධියර බලන ව්‍යවසායයන්ට අත්වලක් කියන අපේ මේ අධියර වැඩසටහනේ අධියර බලන අයටත් මම හිතන්නේ ඒක හුඟක් වැදගත් වෙයි. ඉතින් අපි අර අපේ දැන් මේ අපේ හැම වැඩසටහනකම අපි කරන දෙයක් තමයි වැඩසටහනට අදාළ වෙන හැම knowledge එකක් මෙහෙම නැත්නම් ඒවට අදාළ වෙන knowledge base එකක් අපි හදන හැමතිස්සෙම. ඉතින් මේ knowledge base එක ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියෙන්. ඉතින් මේ වෙබ් අඩවියේ මේ winning product initiative එක සම්බන්ධයෙන් 99x ආයතනය එකතු කරලා තියෙන හැම ඒ විස්තර වලට අදාළ ඒගොල්ලෝගේ වෙබ්සයිට් එක අපි එතන දක්වලා තියන්නම්. ඊට අමතරව මේ winning product canvas එකට අදාළ කරන තොරතුරුත් අපි එතන දක්වලා තියන්නම්. මොකද මේ ඇත්තටම මේ product management කියන එක මේ සෑහෙන ලොකු වටිනාකමක් තියෙන හින්දා තමයි අපි ඇත්තටම මේක මේ අපේ වැඩසටහනේ එක තවත් අධ්‍යයනයක් හැටියට ගෙන්න හිතුවේ. ඉතින් මේ knowledge එක සෑහෙන වැදගත්. අපිට ඕනේ අපේ මේ බලන ප්‍රේක්ෂකයෝ ඕගොල්ලෝ හැමෝම මේ knowledge එකෙන් මොන හරි දෙයක් ඉගෙනගෙන එතනින් මොන හරි අලුතින් දෙයක් කරන එක. අනික තව එකක් මේ හැම දෙයක්ම free. මේක මේ බොහොම නොමිලේම දෙන දේවල්. ඉතින් මේ දේවල් පාවිච්චි කරන්න ඊට පස්සේ මේවෙන් අලුතෙන් දේවල් ඉගෙන ගන්න අලුතෙන් හිතන්න පුරුදු වෙන්න කිසිම වෙලාවක පැකිලෙන්න එපා. හරි. දැන් මම ඊළඟට යන්නේ අපේ ශානි ගාවට. දැන් ශානි ගාවට ගිහිල්ලා මම ශානිගෙන් අහන්නේ දැන් මේ product management කියන විෂයත් ගත්තොත් එම අපිට ඉස්කෝලේ උගන්වපු දෙයක්වත් එහෙම නැත්නම් මේ විශ්වවිද්‍යාලේ උගන්වපු දෙයක්වත් නෙවෙයිනේ. එතකොට මේ ලංකාවේ ඉන්න SMEs වලට එහෙම නැත්නම් ලංකාවේ තියෙන startups වලට මේ මුදුකාංග නිෂ්පාදන කළමනාකරන එහෙම නැත්නම් මේ software product management කියන subject එකෙන් ඉගෙන ගන්න පුළුවන් දේවල් මොනවාද ශානි?
ඔව් අලුක. දැන් මම හිතන දෙයක් තමයි ප්‍රොඩක්ට් මැනේජර්ගේ රෝල් එකේ තියෙනවා ප්‍රොඩක්ට් එක ඩිලිවර් කරනවා විතරක් නෙවෙයි අපි ඒක ප්‍රොඩක්ට් එක ඇඩැප්ට් වෙනවා ප්‍රොඩක්ට් එක මාකට් එකට ඇඩැප්ට් වෙනවා කියන එකත් ප්‍රොඩක්ට් මැනේජර් කෙනෙක්ගේ ඔව්. ජොබ් එකේ තියෙන දෙයක්. හරි. එතකොට මම හිතනවා දැන් මං උදාහරණයකින් ඒක එක්ස්ප්ලেইন කරන්න අපි හිතමු සබන් කැටයක් කියන එක. සබන් කැටයක් කරන බිස්නස් එකක්. එතකොට දැන් ලංකාවේ සාමාන්‍යයෙන් කරන්නේ කෙලිම සබන් කැටේ හදනවා. ඊට පස්සේ ඒකට මොකක් හරි රැප් එකක් පැකට් එකක් දානවා. ඊට පස්සේ මාකට් එකට දානවා. ඔව්. ඊට පස්සේ තමයි සේල්ස් වලින් තමයි එයා ප්‍රොඩක්ට් එකේ වයබිලිටි එක ඩිටර්මයින් කරන්නේ. හරි. එහෙම නැතුව අපි ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කන්සෙප්ට්ස් යූස් කළා මේක කරා නම් අපිට පටන් ගන්න පුළුවන් අපේ කන්සියුමර් ගැන මුලින්ම ටාගට් ගෲප් එක ඩිෆයින් කරලා කන්සියුමර් ගැන ඉගෙන ගන්න පුළුවන්. එතකොට අපිට ඩිෆයින් කරන්න පුළුවන් මේක ෆීමේල්ස්ලාට යූස් කරන ප්‍රොඩක්ට් එකක්ද? එතකොට ඒකට දාන pH අගය කොහොමද? එතකොට දාන ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවාද? ඒ දේවල් ඩිෆයින් කරගන්න පුළුවන් ටාගට් ගෲප් එකට අනුව. ඔව්. ඊට පස්සේ අපිට කොහොමද අපේ මේකේ බ්‍රෑන්ඩින් කරන්නේ? කොහොමද අපි කන්සියුමර්ට අපි ටාගට් කරන ගෲප් එකට රීච් කරන්නේ? ඒ වගේ දේවල් ඩිෆයින් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි ප්‍රොඩක්ට් එක මාකට් එකට දැම්මට පස්සේ සේල්ස් වලින් දැනගන්න කලින් අපිට ඊට කලින් ටච් පොයින්ට්ස් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපිට කියන්න පුළුවන් shops වලින් එකපාරක් සෙල් කරාට පස්සේ ආයෙම එයාලා රික්වෙස්ට් කරනවාද ආයේ ස්ටොක් ඉල්ලනවාද? ඔව්. ඒ වගේ දේවල් වලින් අපිට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් ප්‍රොඩක්ට් එක ෆේල් වෙනවද නැද්ද කියලා. එහෙම නැත්නම් අපිට ඇයි කියන එක හොයලා බලලා ඊට පස්සේ ඒකට සොලියුෂන්ස් දෙන්න පුළුවන්. ඔව්. මං හිතන්නේ ඒ වගේ විදිහට අපිට ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් නෝමල් වෙන කම්පැනි එකකට ඒක ඇප්ලයි කරගන්න පුළුවන්. හරි. දැන් අපි දැන් මම ඊළඟට යන්නේ මේ චතුරංග ගාවට. චතුරංග ගාවට ආයෙත් මම යන්නේ ටිකක් මේ ටෙක්නිකල් ප්‍රශ්නයක් අරගෙන ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් ගැන. චතුරංග ඔබ හිතන විදිහට මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වලට අදාළ වෙන පියවර මොනවාද? ඔව් ආලෝක. ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වල මම හිතනවා කොටස් දෙකක් තියෙනවා කියලා. එකක් තමයි ඩිස්කවරි කියන කොටස. අනිත් එක තමයි ඩිලිවරි කියන කොටස. ඒතොර ඩිස්කවරි කියන කොටසේදී අපි ඇත්තටම කතා කරන්නේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ ප්‍රොඩක්ට් එකක් වැලියබල්ද, ෆීසිබල්ද, යූසබල්ද, වයබල්ද කියන එක. එතකොට ඩිලිවරි කියන කෑල්ල ඒක තමයි මම හිතන්නේ අපි හොඳටම දන්නේ ඉන්ඩස්ට්‍රියක් විදිහට. මොකද අපි අවුරුදු ගාණක් ඒක කරලා තියෙනවා. එතකොට ඒ හදාගත්තු ප්‍රොඩක්ට් එක අපි කස්ටමර් අතට දෙන එක. ඊට එහා පැත්තට ගියාම එතකොට කස්ටමර් ගාවට ප්‍රොඩක්ට් එක යවුවට පස්සේ අපි කන්ස්ටන්ට්ලි බලන්න ඕන අපි හිතපු විදිහට කස්ටමර් මේක යූස් කරනවද කියලා. එහෙම නැත්නම් අපි ඇඩ්ජස්ට්මන්ට්ස් කරන්න ඕන. එතකොට දැන් මෙතනදී ප්‍රොඩක්ට් මැනේජර්ගේ රෝල් එක ගොඩක්ම යූස් වෙන්නේ. අපි අර ප්‍රොඩක්ට් ඩිස්කවරි කියන කෑල්ලේදී ප්‍රොඩක්ට් එකක් වැලියබල්ද අනිත් එක ප්‍රොඩක්ට් එකක් වයබල්ද කියන රිස්ක්ස් දෙක ගැන නොලෙජ් එක ගේන්නේ ටීම් එකට ප්‍රොඩක්ට් මැනේජර්. එතකොට ප්‍රොඩක්ට් මැනේජර් තමයි ඇත්තටම ගිහිල්ලා කස්ටමර්ත් එක්ක කතා කරන්නේ මේක ඇත්තටම එයාට යූසබල් දෙයක්ද නැත්නම් මේක එයාගේ පේන් පොයින්ට් එකක් සෝල්ව් කරනවා. එතකොට කස්ටමර් එක්ක ඉන්ටර්විව්ස් කරලා කස්ටමර් පාවිච්චි කරන දිහා බලලා ඒ ඉන්ෆර්මේෂන් ටික ගේන්නේ ප්‍රොඩක්ට් මැනේජර්. ඊට අමතරව අපි සාමාන්‍යයෙන් ප්‍රොඩක්ට් එකක් බිල්ඩ් කරනකොට ප්‍රොජෙක්ට් එකක් වගේ නෙමෙයි ප්‍රොඩක්ට් එකක් බිල්ඩ් කරනකොට අපි කමියුනිකේට් කරන්න ඕන අපේ අනිත් තියෙන බිස්නස් යුනිට්ස් එක්ක කම්පැනි එකේ. එතකොට ඒක ලීගල් වෙන්න පුළුවන්, ඔපරේෂනල් වෙන්න පුළුවන්, ෆයිනෑන්ෂල් වෙන්න පුළුවන්. මොකද අපි හදන ප්‍රොඩක්ට් එකට මේ ඒරියාස් වලට ඉම්පැක්ට් එකක් තියෙනවා. ඔව්. එතකොට ඒ ඉන්ෆර්මේෂන් ගේන්නේ ප්‍රොඩක්ට් මැනේජර්. එතකොට ප්‍රොඩක්ට් මැනේජර් ඒ ඉන්ෆර්මේෂන් ගෙනාවට පස්සේ අපි ඩිසයිනර් කෙනෙකුයි අපේ ටෙක් ලීඩ් හරි ටෙක්නොලොජි සයිඩ් එක රිප්‍රසන්ට් කරන කෙනයි. ඇත්තටම ඒ තුන්දෙනාගේ සංකලනයකින් තමයි අපි හොයාගන්නේ කොහොමද මේ පේන් පොයින්ට් එකට සොලියුෂන් එක දෙන්නේ කියලා. එතකොට ඒක ඊට පස්සේ තමයි අපි ඩෙවලොප්මන්ට් වලට ගිහිල්ලා ප්‍රොඩක්ට් එක හදලා ඒක කස්ටමර් ගාවට යන්නේ. හරි. දැන් මෙතන ඇත්තටම අපි ටිකක් වැදගත් දෙයක් තමයි කතා වුණේ කොහොමද මේ ප්‍රොඩක්ට් එකක් ඩෙවලොප් කරන්නේ ඊට පස්සේ ඒකට අදාළ වෙන අංග මොනවාද කියලා. මෙතන මේ තියෙන වැදගත්ම දේ තමයි ඇත්තටම අර කිව්වත් වගේ මේ ප්‍රොඩක්ට් එකක් ඩෙවලොප් කරනවා කියලා කියන්නේ එහෙම නැත්නම් ප්‍රොඩක්ට් එකක් මැනේජ් කරනවා කියලා කියන්නේ ඒක අර මේ කොකූන් එකක් ඇතුලේ එහෙම නැත්නම් මේ වෙනවම කරන දෙයක් නෙවෙයි. ඒක ඇත්තටම කොලැබොරේටිව් එෆර්ට් එකක්. ඒකට හැමෝගෙම එකතු අවශ්‍යයි. ඉතින් දැන් ලංකාවේ මේ අපි ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් ගැන කතා කරාට දැන් ලංකාවේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් ගැන අපේ තියෙන එක්ස්පීරියන්ස් එක පොඩ්ඩක් විතර අඩු හින්දා දැන් මං
චතුර ගාවට යන්නේ චතුරගේ තියෙන එක්ස්පීරියන්ස් එක ගැන එක්ස්පීරියන්ස් එක හා බැඳිච්ච පොඩි ප්‍රශ්නයක් අහන්නේ. දැන් චතුර මම චතුරෙන් අහන්නේ වෙනත් ඒ කියන්නේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් සෙන්ටර්ස් වෙච්ච වෙනත් රටවල් මොනවාද? ඊට පස්සේ ඒ රටවල් වලින් අපිට ඉගෙන ගන්න පුළුවන් දේවල් මොනවාද? උන්ගේ ඉගෙන ගන්න පුළුවන් කොහොමද අපිට? මම හිතන්නේ අර අපි ඉස්සෙල්ලත් කතා කරා මේ දැන් ඇමරිකාව වගේ රටවල් ගත්තම මම හිතන්නේ ඔබ්වියස්ලි ඒගොල්ලන්ගේ ගොඩාක් තියෙනවා දැනුම සිලිකන් වැලි කියන හරියේ ඒ වගේ රටවල් දැන් නැගියන රටක් තමයි ඔය බ්‍රසීල් වල ස්ටාර්ට්අප් ඉකෝසිස්ටම් එක. එතකොට ඒ වගේ තියෙනවා. ඕස්ට්‍රේලියාව වල දැන් එනවා ලොකු වේව් එකක් ඒ වගේ. ඉතින් ඒගොල්ලන්ගේ තියෙන මේ මම හිතන්නේ ඒගොල්ලන්ගේ තියෙන එක රහසක් තමයි මේ ඒගොල්ලන් හොඳ නෙට්වර්ක් එකක් තියෙනවා. එතකොට ඒගොල්ලෝ ලර්න් කරනවා මේගොල්ලන්ගේ නොලෙජ් එක ෂෙයා කරගන්න. එතකොට අර ඒ අදහසක් තිබ්බයි කියලා ඒ අදහස තමන්ගෙම තියාගෙන ඉන්නේ නැහැ. ඒගොල්ලෝ ඒ අදහස අනිත් අයත් එක්ක කලින්ම ෂෙයා කරගෙන ඒගොල්ලෝ බලනවා මේ අනිත් අයගේ නොලෙජ් එක කොහොමද මගේ ප්‍රොඩක්ට් එක වැඩි දියුණු කරගන්න එකතු කරන්න කියලා. එතකොට අන්න ඒ වගේ දේවල් ගොඩක් මේ අපිට මේ ලංකාවේ තව කරන්න පුළුවන්. දැන් ලංකාවේ වගේ ඉන්ස්ටිටියුට්ස් එතකොට ඔය ගොඩක් තියෙනවානේ සංගම් මේ වගේ දැන් වැඩි දියුණු වේගෙන එන. එතකොට ඒ කට්ටිය එකතු වෙලා දැන් එකක් තමයි මේ ස්ලස්කොම් එකේ කරන ඔය ඉනිෂිටිව් එක. එතකොට ඒ වගේ ස්ටාර්ට්අප් ඉන්කියුබේටර්ස් තියෙනවා. SFX එතකොට Hatch ඒ වගේ ඒවා තියෙනවානේ. ඒ වගේ මේ සංගම් එකතු වෙලා මේ නොලෙජ් එක අපි කොහොමද හැමෝටම බෙදා හරින්න කියන එක තමයි මම හිතන්නේ වැදගත්ම දේ. දැන් ඇත්තටම මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියන එක ස්ටාර්ට්අප් එක්ස් ෆවුන්ඩර් යට අපිට සෑහෙන වැදගත් වෙච්ච තවත් එක විෂයක් ඇත්තටම. මේ 2020 අවුරුද්දේ මුල අපි ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වර්ක්ෂොප් එකක් කරා ලංකාවේ ඉන්න ස්ටාර්ට්අප්ස් 20කට වගේ. ඉතින් මෙතනදිත් අපි සෑහෙන ලොකු දෙයක් ඉගෙන ගත්තා කොහොමද ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියන දේ වැදගත් වෙන්නේ. ඊට පස්සේ ලංකාවේ වගේ රටක මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියන දේවල් කොයි විදිහටද අප්‍රෝච් කරන්න පුළුවන්, කොයි වගේ දේවල්ද වෙනස් කරන්න පුළුවන් කියලා හුඟක් දේවල් ගැන අපි මෙතනදී කතා වුණා. දැන් මම ශානිකාවට යන්නේ ශානිගෙන් මම අහන්නේ මෙන්න මෙහෙම එකක්. දැන් ශානිගේ එක්ස්පීරියන්ස් එක තියෙන ඇත්තටම යූසර් එක්ස්පීරියන්ස් ඩිසයින් පැත්තෙන්. හුඟක් වෙලාවට යූසර් එක්ස්පීරියන්ස් ඩිසයින් කියලා කියන්නේ අර මිනිස්සු හිතන පතන විදිහ ගැන බලලා ඊට පස්සේ ඒගොල්ලන්ට ගැලපෙන විදිහට කොහොමද අපි ප්‍රොඩක්ට්ස් ඩෙවලොප් කරන්නේ කියලා හිතන එක තමයි අපි හුඟක් වෙලාවට කරන්නේ මෙතනදී. නමුත් ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියලා කියන්නේ ඊට වඩා හාත්පසින් වෙනස් යූසර් එක්ස්පීරියන්ස් ඩිසයින් කියලා කියන්නේ ඇත්තටම ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වල තවත් එක කොටසක් විතරයි. දැන් මේ ඔබ මේ වෙච්ච වෙනස ඒ කියන්නේ යූසර් එක්ස්පීරියන්ස් ඩිසයින් වල ඉඳන් ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වලට යනකොට ඔබ වෙච්ච මේ වෘත්තීය මාරුවත් එක්ක ඔබට අලුතෙන් ඉගෙන ගන්න ලැබිච්ච දේවල් මොනවාද ශානි? ඇත්තටම කිව්වොත් අර ඉගෙන ගත්තේ මෙච්චරයි කියලා කියන්න අමාරුයි. ගොඩාක් දේවල් ඉගෙන ගන්න හම්බුණා. උදාහරණයක් විදිහට කිව්වොත් මට හැම ටීම් එකක් එක්කම හැම ඩිපාර්ට්මන්ට් එකක් එක්කම වැඩ කරන්න ඕනේ. එතකොට මම මාකටිං ගැන ඉගෙන ගන්න ඕනේ. එතකොට කොහොමද බිස්නස් ඩෙවලොප්මන්ට් ටීම් එක වැඩ කරන්නේ? කොහොමද සේල්ස් ටීම් එකක් වැඩ කරන්නේ? කොහොමද ග්‍රෝත් ටීම් එකක් වැඩ කරන්නේ? හැම දෙයක්ම ඉගෙන ගන්න වුණා. ඊට අමතරව කිව්වොත් මම රිසර්ච් පැත්තෙන් රිසර්ච් කන්ඩක්ට් කරන්නේ කොහොමද ෆෝකස් ගෲප්ස් ක්වෙස්චනර්ස් කොහොමද රන් කරන්නේ? හැම දෙයක්ම මම ඉගෙන ගත්තා. ඉන්ටර්විව්ස් කොහොමද කරන්නේ? ඊට අමතරව මට ලංකාව වටේම යන්න වෙනවා සමහර වෙලාවට රිසර්ච් එකක් කරන්න. ඒ වගේ දේවල්. එතකොට එක එක අයත් එක්ක කොහොමද එයාලගේ ලෙවල් එකට ගිහිල්ලා මම කතා කරන්නේ. ඒ වගේ දේවල් මම ගොඩක් ඉගෙන ගත්තා. ඊට අමතරව කිව්වොත් ගොඩක් ඩේටා එක වැඩ කරන හැටි. ඩේටා ඩ්‍රිවන් ඩිසිෂන්ස් ගන්න හැටි. අනිත් එක තව ලොකුම දෙයක් තමයි ටීම් එකක් විදිහට ඩිසිෂන් එකක් ගන්න කොහොමද? බ්‍රේන්ස්ටෝමින් සෙෂන් එකක් තියලා මේබි ඩිසයින් තින්කින් සෙෂන්ස් ඒ වගේ දේවල් කොහොමද කන්ඩක්ට් කරන්නේ? ඒ වගේ දේවල් ගොඩක් මට ඉගෙන ගන්න හම්බුණා. ශානි බොහොම ස්තුතියි. දැන් මම මීළඟට යන්නේ අපේ චතුරක් ගාවට. දැන් චතුරක් ගාවට ගිහිල්ලා මම අහන්නේ පොඩ්ඩක් තව වැදගත් ප්‍රශ්නයක්. දැන් ශ්‍රී ලංකාවේ ස්ටාර්ට්අප්ස් වලට ඊට පස්සේ ලංකාවේ තියෙන සුළු හා මධ්‍ය ප්‍රමාණ ව්‍යාපාර වලට වැදගත් වෙන මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වල තියෙන අලුත් ප්‍රවණතා මොනවාද? මොනවාද මේ අලුත් ට්‍රෙන්ඩ්ස් තියෙන්නේ මේ ගැන? මම දකින එක දෙයක් තමයි අපිට මොකක් හරි අයිඩියා එකක් ආපුවම ස්ටාර්ට්අප් අයිඩියා එකක් හරි බිස්නස් අයිඩියා එකක් ආපුවම අපි ගොඩක් වෙලාවට කරන්නේ අපි assumptions මත ඒක බිල්ඩ් කරනවා. අපි ගොඩක් වෙලාවට අපි හිතනවා මෙහෙම වෙන්න පුළුවන් කස්ටමර් මේක බලාපොරොත්තු වෙන්නේ කියලා අපි ගිහිල්ලා ඩෙවලොප් කරලා මුළු ප්‍රොසෙස් එකම ගිහිල්ලා තමයි කස්ටමර් ගාවට යන්නේ.
හැබැයි එතකොට තමයි සමහරවිට අපි ඉගෙන ගන්න කස්ටමර්ට අවශ්‍ය මේක නෙමෙයි. එහෙම නැත්නම් කස්ටමර් මේකේ වැලියු එකක් දකින්නේ නැහැ. වැලියු එකක් දැක්කත් සමහරවිට මේකට ගෙවන්න කැමති නැහැ. ඔව්. එතකොට ඒ වගේ දේවල් අඩු කරගන්න ඒ රිස්ක් එක මිටිගේට් කරන්න අපිට පුළුවන් ටූල්ස් යූස් කරන්න ප්‍රොටෝටයිපින් වගේ ටූල්ස්. එහෙම නැත්නම් අපි කියන ඩිසයින් ස්ප්‍රින්ට්ස් තියෙනවා. එතකොට ඒකෙදි අපිට එක කෝඩ් එකක්වත් ලියන්න එක ලයින් ඔෆ් කෝඩ් එකක්වත් ලියන්න නැතුව අපිට ඇත්තටම පුළුවන් අපේ බිස්නස් අයිඩියා එක වැලිඩේට් කරන්න. ඔව්. එතකොට ඒ වගේ ප්‍රැක්ටිසස් වලට මම හිතන්නේ අපි මූව් වෙන්න ඕන. මොකද ඒකෙන් අපිට කාලයයි ශ්‍රමයයි දෙකම මුදල් ඒ තුනම ඇත්තටම මේ අඩු කරගන්න පුළුවන්. හරි. අපි ගාව බිස්නස් වැලිඩේෂන් එක කරපු අයිඩියා එකක් තිබ්බත් අපි ඊළඟට යන්න ඕන මම හිතන්නේ අපි වෙනම අපේ ටීම් එකට ගිහිල්ලා මේක බිල්ඩ් කරන්න නැතුව අපි යන්න ඕන කන්සෙප්ට්ස් තියෙනවා අර MVP වගේ මිනිමම් වයබල් ප්‍රොඩක්ට් වගේ කන්සෙප්ට්ස්. එතකොට අපේ අයිඩියා එක තියෙන පුළුවන් තරම් ඉක්මනට යූසර්ට වැලියු එක දෙන්න පුළුවන් පොඩිම ඉන්ක්‍රිමන්ට් එක කරලා අපි ප්‍රොඩක්ට් එක දෙනවා කස්ටමර්ට. ඊට පස්සේ එතනින් එහාට කස්ටමර්ගේ ෆීඩ්බැක් වලින් තමයි අපි මේක ප්‍රොඩක්ට් එක බිල්ඩ් කරන්නේ. තව එකක් තමයි දැන් අවුරුදු 5කට 10කට කලින් එක වගේ නෙමෙයි දැන් අපිට ගොඩක් තියෙනවා ෆ්‍රී ටූල්ස් අපේ කස්ටමර් කොහොමද අපේ ප්‍රොඩක්ට්ස් යූස් කරන්නේ කියලා දැනගන්න. එතකොට ඒ ඩේටා යූස් කරන එක මම හිතන්නේ අපි පළවෙනි දවසේ ඉඳන්ම කරන්න ඕන. මොකද අර අපි අපේ තියෙන concept එකක් තියෙනවා output versus outcome කියලා. එතකොට අර අපිට බොහොම ලේසියෙන් වැටෙන්න පුළුවන් දෙයක් තමයි අපි දේවල් හදනවා අපි ඒක ship කරනවා අපි බලන්නේ නැහැ ඇත්තටම අපේ business objectives වලට ඒ අපි හදන දේවල් value එකක් add කරනවාද කියලා. එතකොට ඒ වගේ දේවල් අපිට use කරන්න පුළුවන්. අනිත් තව අලුත් ට්‍රෙන්ඩ් එකක් තමයි දැන් තියෙන. ඒක හැබැයි ලංකාවට අලුත් වුණාට සිලිකන් වැලි එකම ගත්තාම ගොඩක් පරණ concept එක empowered teams කියන එක. එතකොට අපි ගොඩක් outsourcing destination එකක් හින්දා ගොඩක් වෙලාවට වෙන්නේ අපිට කවුරු හරි requirement එක දෙනවා. අපි ඒක කරන්න ඕනද නැද්ද කියලාවත් බලන්නේ නැහැ. අපි ඒක develop කරනවා. ඒක අපි client දෙනවා. එතකොට ඇත්තටම අපි අර ඒ කියන්නේ chain එකේ අන්තිමටම තමයි අපි ඉන්නේ engineering team එක විදිහට මේක develop කරන්නේ. හැබැයි අපි product එකක් build කරනකොට අපිට එහෙම නෙමෙයි වෙන්න ඕන. අපිට පොඩිම තැනිනුත් ideas generate කරන්න. මොකද අපේ engineering team එක තමයි හැමදාම product එක වැඩ කරන්නේ. එතකොට අපිට පුළුවන් නම් customer ගේ තියෙන pain points අපේ engineering team එකටත් දෙන්න. එතකොට අපිට පුළුවන් innovation කියන එක අපේ product team එකේ හැම තැනින්ම ගන්න. එතකොට අපිට ඕනේ අර අපි කවුරු හරි කෙනෙක් අපේ business stakeholder කෙනෙක් decide කරන feature set එකක් build කරන team එකක් නෙමෙයි. customer ගේ problem එකක්. හරි නැත්නම් අපි හිතමු example එකක් විදිහට customer කෙනෙක්ව on board කරන්න අපිට දැනට month දෙකක් යනවා. හැබැයි business objective එකක් විදිහට අපිට ඕන මේක සති දෙකකින් කරන්න. එතකොට අපි කොහොමද කරන්නේ? එතකොට ඒක තමයි අතරම අපි product team එකට දෙන්නේ problem එකක් විදිහට. ඔව්. එතකොට ඒක බේස් කරගෙන එතකොට product team එක හදනවා මොකද්ද වෙන්න ඕන කියලා කවුරු හරි කියනකම් බලන් ඉන්නේ නැතුව. එතකොට ඒ වගේ මොඩල් එකකට යන්න පුළුවන්. හරි. දැන් දැන් මෙතන ඇත්තටම අපි චතුරක ඇත්තටම අපිට කතා කරේ මොනවාද මෙතන ඒ කියන්නේ අලුත් ට්‍රෙන්ඩ්ස් මොනවාද ඊට පස්සේ එතන වැදගත් වෙන දේවල් මොනවාද ඒ සෑහෙන ලොකු හොඳ يعني බොහොම පුළුල් උත්තරයක් තමයි අපිට චතුරකගෙන් හම්බුනේ. දැන් මම චතුරගාවට ගිහිල්ලා අහන්නේ දැන් මේ අපි හුඟක් වෙලාවට දැන් මේ අලුතෙන් තියෙන software development ගැන කතා කරනකොට කියන හුඟක් දේවල් තමයි full stack development ඊට පස්සේ DevOps ඊට පස්සේ අපි cloud computing ඊට පස්සේ දැන් මේ product management වලට එනකොට අපි කතා කරනවා business model canvas එක ඊට පස්සේ value proposition canvas ඔය වගේ ගොඩාක් දේවල් ගැන අපි කතා වෙනවා. දැන් මේ ඔක්කොම කොහොමද අපි මේ product management එකේ ප්‍රගතියට progress එකට අපි කොහොමද මේ හැම දෙයක්ම එකතු කරගන්නේ? මම හිතන්නේ ඒක හොඳ ප්‍රශ්නයක්. අන්තිමට ඔය කාරණා ඔක්කොම එකතු වෙලා හොඳ ප්‍රොඩක්ට් එකක් හැදෙන්න ඕනනේ. එතකොට ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් එක තමයි මේකේ සෙන්ටර් එක. එතකොට අර කිව්වාගේ හොඳ ප්‍රශ්නයක් විසඳන්න ඕන. ඒකෙන් හොඳ රෙවෙනියු එකක් හම්බෙන්න ඕනේ ප්‍රොඩක්ට් එකේ බිස්නස් එක දුවන්න. එතකොට සොෆ්ට්වෙයාර් කියන්නේ එක පැත්තක් විතරයි. එතකොට ඒක යට තියෙනවා හොඳ බිස්නස් එකක්. ඔව්. හරි. ඒක තමයි ප්‍රධානම කාරණය. එතකොට ඒක
පදනම් කරගත්ත අනිත් දේවල් තියෙනවා. දැන් උදාහරණයකට ක්ලවුඩ් කම්පියුටිං. එතකොට ක්ලවුඩ් කම්පියුටිං වගේ දෙයක් අපිට පාවිච්චි කරන්න පුළුවන් මේකේ කොස්ට් එක එෆිෂන්ට්ලි මැනේජ් කරගන්න. ඔව්. දැන් උදාහරණයකට අපි ඉස්සර දන්නවා සර්වර් එකක් අරගෙන ඩිප්ලොයි කරනවද සොෆ්ට්වෙයාර් එකක් කිව්වම එතකොට සර්වර් එකක් අපි මිලදී ගන්නවා. නමුත් ඔව්. දැන් මේ ක්ලවුඩ් කම්පියුටිං වල අපිට පුළුවන් උදාහරණයකට ඕඩර් එකක් අපේ එනවා e-commerce site එක හරහා. ඒ ඕඩර් එක එන රික්වෙස්ට් එක ප්‍රොසෙස් කරන්න යන කාලයට පමණක් අපිට ගෙවන්න පුළුවන් ක්ලවුඩ් කම්පියුටිං පාවිච්චි කරලා. ඔව්. pay as you go. ඒතර වාගේ ස්ටාර්ට්අප් එකක් නම් මේක ලොකු නිවුස් එකක්. ඇහෙනවා. ඔව්. whereas you වාට කලින් සර්වර් එකක් ගන්න වෙනවා. ඒක. එතකොට අපිට මේ ක්ලවුඩ් කම්පියුටිං වලින් පුළුවන් මේ රිමෝට්ලි ඔක්කොම මැනේජ් කරන්න. හරි. එතකොට ලොකේෂන් ස්පෙસિෆික් නැහැ. අපිට මේක ක්ලවුඩ් එකේ ඩිප්ලොයි කරාම අපිට අපේ ප්‍රොඩක්ට් එක මල්ටි රීජනල් ප්‍රොඩක්ට් එකක් න ะ. මේක හොඳට රීච් කරගන්න පුළුවන් මේ ඒ සෙග්මන්ට්ස් වලට. ඊට පස්සේ අපිට ඔටෝමැටිකලි දත්ත ලබා ගන්න පුළුවන් මේවා පාවිච්චි වෙන විදිය. එතකොට දැන් ක්ලවුඩ් කම්පියුටිං වල තියෙනවා support and monitoring concepts. එතකොට මේක directly involve වෙනවා product management වල. අනිත් එක තමයි DevOps ගැන කතා කරා. එතකොට DevOps කියන්නේ ඔය developer දැන් අපි product එකක් හරි software එකක් කරද්දී ඉන්නවා developers ලා කණ්ඩායම. ඔව්. ඊට පස්සේ ඉන්නවා support කරන කණ්ඩායම. මේක deploy කරාට පස්සේ product එක release කරාට පස්සේ කවුද ඒකට මේ සපෝට් කරන්නේ? ඒ කියන්නේ යූසර්ස් ලාගෙන් එක එක ප්‍රශ්න එනවා. ඒකට ඒවට උත්තර දෙන්න ඕන. ඒකට ඒකට වෙනම ඉස්සර එහෙම තමයි ටිකක් තිබුණේ. දැන් ඔය දෙගොල්ලන් එකතු කරලා අපි නිකන් අලුත් කල්චර් එකක් හදලා තියෙනවා. DevOps කියලා. ඒතර මෙතනදී අර මේක මගේ ප්‍රශ්නයක් නෙමෙයි මේක ඔයාගේ ප්‍රශ්නයක් කියලා ඒ වගේ අර සයිලෝ වෙන්නේ නැහැ. ඔව්. ඒක එක ටීම් එකක් විදියට ඒ ප්‍රශ්නේ විසඳනවා. එතකොට ඒකට ඒ DevOps හොඳ මැචුරිටි එකක් හොඳ ලෙවල් එකකට යන්න නම් ඕනම කම්පැනි එකකට තියෙන්න ඕන ඒ ටූල් සෙට් එක. දැන් උදාහරණයක් ඔටෝමේෂන් කියන එක ලොකු සම්බන්ධයක් තියෙනවා මෙතන. ඒ කියන්නේ අපි දැන් රිලීස් කරන ප්‍රොඩක්ට් එක අපිට කොච්චර ඉක්මනකට ලීඩ් ටයිම් අපි කියනවා. ලීඩ් ටයිම් එක තමයි අඩු කරගන්න ඕනේ. ඒ කියන්නේ අපිට ඒ සපෝට් රික්වෙස්ට් එක ආපු තැන ඉඳලා මේක ප්‍රොඩක්ෂන් එකට යන්න වෙලාව පුළුවන් තරම් අඩු කරගන්න. ඒතර මේක අඩු කරන්න නම් අපිට ඔටෝමේෂන් තියෙනකොට අපිට සෑහෙන පහසුයි. ඒ කියන්නේ අපි මැනුවලි ගිහිල්ලා මේක ටෙස්ට් කරනවට වඩා අපිට පුළුවන් වෙන්න ඕන ටග් ගාලා මේ අපේ ටූල්ස් පාවිච්චි කරලා කියන්න මේක හරිද වැරදිද කියලා. ඔව්. අන්න ඒ වගේ ඒවා ඒතකොට DevOps වල මේ මැචුරිටි එකට එනවා. ඒ ටූල් සෙට් එක. ඒතකොට කල්චර් එකක් තියෙනවා මේක එක්කහුව වෙලා කරන්න ඕන කියන එක. ඒක හොඳ ප්‍රොසෙස් එකක් තියෙන්න ඕනේ. හරි ඒ වගේ සම්බන්ධ එතකොට මේක මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වලට ඩිරෙක්ට්ලි සම්බන්ධ වෙනවා ඒ වගේ දේවල්. මොකද ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වල තියෙන ෆිලොසොෆි එකක් තමයි මේ මොනවාද ඒකට කියන්නේ මේ ශ්‍රමය එතකොට මුදල් ඔක්කොම ඉතුරු කරගන්න එපා. ඔව්. ඒතකොට මේක ඉක්මනට රිලීස් කරලා එතකොට ෆීඩ්බැක් එක අරගෙන තව වැඩි දියුණු කරලා ආයෙ දීලා බලනවා මේක හරියද අපිට අපේ යූසර්ස්ලා මේකට කැමතිද. ඒතකොට අලුතෙන් යූසර්ස්ලා මේකට ඔන්බෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේ මම හිතන්නේ තව එක දෙයක් ඔබතුමා අහුවා මේ ඒක ප්‍රොඩක්ට් ඔව් එතන ඒ කියන්නේ දැන් මම ඇත්තටම කතා කරේ මේ මම කිව්වේ මොකද්ද බිස්නස් මොඩල් කැන්වස් ඊට පස්සේ වැලියු ප්‍රොපොසිෂන් කැන්වස් ඔන්න වගේ දේවල් ගැන. දැන් එතකොට දැන් මෙතන දැන් මම ඇත්තටම ওই ප්‍රශ්නේ අහුවේ වෙන මොකක්ද හින්දා නෙවෙයි දැන් මේ හැම දෙයක්ම අපේ 99x එකේ එහෙම නැත්නම් චතුරලා කරපු විනිං ප්‍රොඩක්ට් ඉනිෂියේටිව් එක ඇතුලේ මෙන්න මේ හැම දෙයක්ම බොහොම සෑහෙන පුළුල් විදියට කතා කරලා තියෙන මේ හැම දෙයක් ගැනම. ඉතින් මට ඕනේ ඇත්තටම මේ කියන්නේ මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියලා කියන්නේ අර මේ මොකද්ද මේ මොකක් හරි ප්‍රොඩක්ට් එකක් ඩෙවලොප් කරන එක විතරක් නෙවෙයි. නමුත් එතෙන්දී ඇත්තටම මේ බිස්නස් මොඩල් එක ඊට පස්සේ මොන වගේ වැලියු ප්‍රොපොසිෂන් එකක්ද එකතු වෙන්නේ. ඊට පස්සේ අර ඉස්සලා ශානික වගේ කොහොමද අපි කස්ටමර් සර්විස් කරන්නේ. ඊට පස්සේ අන්තිමට මේක ගිහිල්ලා අපි growth hacking කරන්නේ කොහොමද. ඊට පස්සේ marketing effectiveness ඊට පස්සේ ඔය හුඟක් දේවල් මේ එකතු වෙච්ච සෑහෙන ලොකු කතන්දරයක් මේක. දැන් ඇයි මේ මොකද්ද ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියන එක ලංකාව වගේ රටකට වැදගත් කියලා කවුරුනේ මගෙන් අහුවොත් මට කියන්න තියෙන්නේ මේ අපි ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් එක තාම කියන්නේ එහෙම නැත්නම් අපි මේ අපේ
ප්‍රොඩක්ට් ඩිවලොප්මන්ට් එක තාමත් නිකන් වලිගෙන් අල්ලගෙන ඉන්න වගේ තත්ත්වයක් තමයි තාම අපිට තියෙන්නේ පොඩ්ඩක්. මොකද දැන් හුඟක් වෙලාවට අපි හිතන්නේ ලංකාවේ ඇතුලේ ප්‍රොඩක්ට්ස් ඩෙවලොප් කරලා වැඩක් නැහැ කියලා. නෑ ඒක එහෙම නෙවෙයි. මොකද මේ ලංකාව ඇතුලේ අපිට තියෙන මේ සමාජ තත්ත්වය එහෙම නැත්නම් මේ ආර්ථික තත්ත්වය අපි වෙන රටවල් වලට ගියොත් තමයි හුඟක් රටවල් වල මේ වගේම තත්ත්ව හුඟක් තියෙනවා. දැන් අපි ගත්තොත් එම බංග්ලාදේශය එහෙම නැත්නම් පාකිස්තාන එහෙම නැත්නම් අනිත් පැත්තෙන් ගත්තොත් එම මේ කෙන්යාව ටැන්සේනියාව ඔය වගේ හුඟක් රටවල් ඒ හැම එකකටම ගියොත් එම මේ අපේ රටේ තියෙන ප්‍රශ්න ඔක්කොම ඒ රටවල් වලත් තියෙනවා. අපිට ඒතකොට මේ ප්‍රොඩක්ට්ස් ඩෙවලොප් කරලා ඒ වගේ රටවල් වලට අරන් යන්න පුළුවන්. අනේ ඒ විදිහට පොඩ්ඩක් අලුතෙන් හිතන්න තමයි මම ඇත්තටම මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් එක ගැන අපේ වැඩසටහනෙන් කතා කරන්න එතන පෙළඹුණේ. දැන් මම ඊළඟට යනවා ශානිකාවට. දැන් අපි කතා කරන්නේ කොහොමද මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් එකේ තියෙන දේවල් ඊට පස්සේ හුඟක් කොහොමද දේවල් වැඩ කරන්නේ ගැන අපි කතා වුණානේ. ශානි දැන් මම ඔයාගෙන් අහන්නේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කරනකොට මේ අපි කරන දේවල් වල ඉෆෙක්ටිව්නස් එක මනින්න මොනවද අපිට කරන්න පුළුවන්? ඔව් අලුක. මම හිතන්නේ ප්‍රොඩක්ට් මැනේජර් කෙනෙක් විදිහට අපි කරන හැම දෙයක්ම අන්තිමට කනෙක්ට් වෙන්නේ ප්‍රොඩක්ට් එකේ සක්සස් එකට. ඔව්. ඒ වගේ වෙලාවට අපි දැන් ප්‍රොඩක්ට් එකක සක්සස් එක මනින්නේ නම් අවයර්නස් එක කොහොමද තියෙන්නේ? ප්‍රොඩක්ට් එක ගැන කියන්නේ අවයර්නස් කියන්නේ ප්‍රොඩක්ට් එක ගැන දන්න අය කොච්චර දෙනෙක් ඉන්නවද? කී දෙනෙක් අපේ ප්‍රොඩක්ට් එක බයි කරන්න හිතනවද? ඒ වගේ. ඊට පස්සේ දැන් ඊළඟට බලනවා අපි ඇක්ටිවේෂන් කොහොමද? ඒ කියන්නේ ප්‍රොඩක්ට් එකට ඔන් බෝඩ් වෙලා එයාලා ඒක කරන්න ඕනේ. කියන්නේ පළවෙනි පර්චේස් එක කරපු ගාන කී දෙනෙක්ද? ඊට පස්සේ ඇක්ටිවේෂන් ඊට පස්සේ සේල්ස් කොහොමද? කියන්නේ රෙවෙනියු කොහොමද අපි ගන්න? ඊට පස්සේ අපි බලනවා ඒ කියන්නේ රෙවෙනියු කියන්නේ කොහොමද උදාහරණයක් විදිහට ඕඩොක් නම් ඕඩොක් එකේ කොච්චර කන්සල්ටේෂන්ස් ප්‍රමාණයක් මාසෙකට කරනවද? ඊට පස්සේ අපි බලනවා රිටෙන්ෂන්. රිටෙන්ෂන් කියන්නේ යූසර් කෙනෙක් එක කන්සල්ටේෂන් එකක් කළා ආයෙ කන්සල්ටේෂන්ස් කරන්න කී දෙනෙක් එනවද කියන එක. ඊට පස්සේ අපි බලනවා රිටෙන්ෂන් එකෙන් පස්සේ රෙෆරල්ස්. ඒ කියන්නේ කොච්චර දෙනෙක් අපේ ප්‍රොඩක්ට් එක තව අයට රෙකමන්ඩ් කරනවද? අන්න ඒකෙදි අපි බලන දෙයක් තමයි net promoter score කියන එක. NPS එක කියන්නේ ගොඩක්ම වැදගත් දෙයක් ප්‍රොඩක්ට් එකකට. මොකද ඒක තමයි අපේ අල්ටිමේට් ගෝල් එක වෙන්න ඕනේ. එතකොට ඒ කියන්නේ යූසර්ස්ලා ඒ NPS එක high value එකක් තියනවා කියන්නේ යූසර්ස්ලා අපේ අර අපි මාකටිං නොකරම යූසර්ස්ලාම අපි වෙනුවෙන් මාකට් කරනවා. ඒ කියන්නේ දැන් ඔයා ඕඩොක් යූස් කරොත් ඔයා තව කෙනෙක්ට ඒක රෙකමන්ඩ් කරනවා වෙන්න පුළුවන්. NPS එක කැල්කුලේට් කරන්නේ කොහොමද කියලා මම එක්ස්ප්ලেইন කරොත් ඒක තමයි අපේ ප්‍රොඩක්ට් එකට අකමැති අය ගානයි ප්‍රොඩක්ට් එකට කැමති අය ගානයි අතර වෙනස පර්සන්ටේජ් එකක් වශයෙන්. දැන් මේක 0ට වඩා අඩු අගයක් වෙනවා නම් ඒක ඇත්තටම නෙගටිව් සයින් එකක්. 0ට වඩා වැඩි අගයක් කියන්නේ කොයි වෙලෙත් ඒක පොසිටිව් සයින් එකක්. ඒ කියන්නේ කොයි වෙලෙත් ප්‍රොඩක්ට් එක ප්‍රොමෝට් කරන අය ගාන වැඩි. ඒතකොට ඕඩොක් එකේ ඇත්තට මේක බැලුවොත් 70%ක් වගේ අගයක් තියෙනවා. ඒ කියන්නේ ඒක ගොඩාක්ම හොඳයි. ඒක කාලෙන් කාලට සමහර වෙලාවට වෙනස් වෙන්න පුළුවන් ප්‍රොඩක්ට් එකේ කොහොමද එක්ස්පීරියන්ස් එක වෙනස් වෙන විදිහෙන් මොනවා හරි බග්ස් වගේ දේවල් තිබුණොත් ප්‍රොඩක්ට් එකේ ඒ එක්ස්පීරියන්ස් එක අඩු වෙනවා. ගොඩක්ම අපි NPS එකට තමයි වැඩිපුරම ફોකස් එකක් දෙන්නේ ප්‍රොඩක්ට් එකේ සාර්ථකත්වය මනිද්දී. හරි. දැන් එතන ඇත්තටම මේ සෑහෙන අලුත් දෙයක් කතා වුණේ මොකද මේ හුඟක් වෙලාවට අපි හිතන්නේ කොහොමද ඔය ප්‍රොඩක්ට්ස් වල ඉෆෙක්ටිව්නස් එක මනින්නේ කියලා. ඉතින් මේ දේවල් අනික වැදගත්ම දේ තමයි මේ හැමදේම ක්වොන්ටිෆයි කරන්න පුළුවන් දේවල්. ඒ කියන්නේ මේ අර මේ මොකද්ද කේන්දරේ බලනවා වගේ එහෙම නැත්නම් අර ගහතාරකා තියෙන කොතනද කියලා බලලා නිකන් අර මේ අපි හිතන්න ඕනේ නැහැ හරි මේක මෙහෙම වෙන්න පුළුවන් එහෙම නැහැ. මේ හැම දෙයක්ම data driven දේවල්. ඉතින් ඒත් එක්ක බලලිවල අනික data driven decisions වල තියෙන වැදගත්කම මේකයි. data driven decisions වල අපිට අපේ තියෙන data අනුව ඉස්සරහට මොකද්ද කරන්න පුළුවන් කියලා හොඳට හිතා ගන්න පුළුවන්. අනික තව එකක් මෙතනදී ඔය statistics ඊට පස්සේ projections ඒ හුඟක් දේවල් සෑහෙනට වැදගත් වෙනවා මෙතනදී. මේවා හැම දෙයක්ම මේ බොහොම තර්කානුකූල දේවල්. ඉතින් මෙන්න මේකයි මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වල තියෙන වැදගත්කම. ඒකට අර හිතලියල මේක මෙහෙම කරොත් හොඳයි එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. දැන් මම ඊළඟට චතුරක් ගාවට එන්නේ. දැන් අපි දැන් මේ හුඟක් දේවල් ගැන කතා කරානේ. දැන් මම ඉස්සෙල්ලා අහපු ප්‍රශ්නකට පාදක වෙච්ච දෙයක් තමයි මම දැන් ආයසරයක් චතුරකිනුත් අහන්නේ. ඔබේ මතය අනුව ලංකාව ජාත්‍යන්තර වශයෙන් හොඳ ප්‍රොඩක්ට් ඩෙවලොප්මන්ට් ඩෙස්ටිනේෂන් එක.
අපි දැන් ඇත්තටම හොඳ අවුට්සෝසින් ඩෙස්ටිනේෂන් එකක් හැටියට අපි පිළිගන්නවානේ. නමුත් ඊට එහාට ගිහිල්ලා හොඳ ප්‍රොඩක්ට් ඩෙවලොප්මන්ට් ඩෙස්ටිනේෂන් එකක් හැටියට අපිව පත් වෙනවා නම් අපි මොනවද කරන්න ඕනේ? ඒකට අපිට තියෙන බාධක මොනවද? ඔව්. ආලෝක අපි දැන් ප්‍රොඩක්ට් එකක් ගත්තාම ඒක යූසර් එක්ස්පීරියන්ස් එක, බිස්නස් එක සහ ටෙක්නොලොජි කියන තුනේ සංකලනයක්. ඔව්. ආලෝක කිව්වා වගේම අපි හොඳ අවුට්සෝසින් ඩෙස්ටිනේෂන් එකක්. ඒ කියන්නේ අපිට ඉංජිනේරින් පැත්තෙන් ගත්තොත් අපිට වර්ල්ඩ් ක්ලාස් ඉංජිනියර්ස්ලා ඉන්නවා. එතකොට අපිට ඒ පැත්ත බය වෙන්න දෙයක් නැහැ. හැබැයි මම දකිනවා කරුණු තුනක් අපිට තව ඉස්සරහට මේ ප්‍රොඩක්ට් ඩෙවලොප්මන්ට් ඩෙස්ටිනේෂන් එකක් විදිහට යනවා නම් එකක් තමයි ප්‍රොඩක්ට් මැනේජර්ස්ලා කියන එක. ඒ කියන්නේ ප්‍රොඩක්ට් මැනේජර්ස්ලා සහ ෆවුන්ඩර්ස්ලා ඒක ඕනම කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි අපිට ඕන පිරිසක් අපි අවට තියෙන ප්‍රශ්න අඳුන ගන්න පුළුවන්. එතකොට අපිට පේන අපි සමහරට මේ අපි ගෙදර දොරේ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔෆිස් එකේ වෙන්න පුළුවන්. කොහොමද දේවල් ඉම්ප්‍රූව් කරන්න කියලා හිතන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රශ්නයක් දිහා දැකලා ඒක ඉම්ප්‍රූව් කරන්න පුළුවන් කොහොමද කියන දේ බලන්න පුළුවන් පිරිසක් ඕන වෙනවා. එතකොට ගොඩක් වෙලාවට ෆවුන්ඩර්ස්ලා සහ ප්‍රොඩක්ට් මැනේජර්ස්ලාගේ ජොබ් එක ගොඩක් වෙලාවට ඒක. එතකොට අපිට එහෙම පිරිසක් ගොඩනගා ගන්න ඕන. ඊට අමතරව ගත්තාම අපි අර අවුට්සෝසින් ඩෙස්ටිනේෂන් එකක් හින්දා අපි ගාව ඉන්නවා ගොඩක් හොඳ UI ඩිසයිනර්ස්ලා. හැබැයි ගොඩක් වෙලාවට ඔය අවුට්සෝසින් කරනකොට සොෆ්ට්වෙයාර් එකේ කියන්නේ UX ඩිසයින් එක ගොඩක් වෙලාවට අපිට ක්ලයන්ට් සයිඩ් එකෙන් එන්නේ ගොඩක් වෙලාවට. ඔව්. හැබැයි අපිම අපේ ප්‍රොඩක්ට්ස් දැන් නිර්මාණය කරන්න පටන් ගන්නකොට අපිට එහෙම UI UX ඩිසයිනර්ස්ලා තව හදා ගන්න වෙනවා. මොකද ඒගොල්ලෝගේ සංකලනයෙන් තමයි හොඳ ප්‍රොඩක්ට් එකක් එළියට එන්නේ. අනිත් කාරණාව තමයි අපිට මම දකින විදිහට අපිට හොඳ ප්‍රොඩක්ට් ලීඩර්ස්ලා ඕනේ. අපි දැන් ගත්තොත් එහෙම කියන්නේ Netflix වගේ කම්පැනියක්. ඔව්. ඒගොල්ලොන්ගේ ප්‍රොඩක්ට් කල්චර් එක අපිට වැඩිය ගොඩාක් ඉස්සරහින් ඉන්නේ. අනිවාර්යයෙන්. එතකොට දැන් මොකද අපි ප්‍රොඩක්ට් එකක් හදනකොට ප්‍රොජෙක්ට් එකක් වගේ නෙමෙයි අපි මේක ලොන්ග් ටර්ම් හිතලා හදන්නේ. සහ ඕගොල්ලෝගේ අපේ ටීම් එක තමයි ප්‍රධානම දේ. එතකොට කොහොමද අපි ප්‍රොඩක්ට් විෂන් එකක් හදන්නේ? කොහොමද අපේ ටීම් මෙම්බර්ස්ලාව කෝච් කරන්නේ, ගයිඩ් කරන්නේ? ඒ දේවල් හිතන්න පුළුවන් සහ කොහොමද විෂන් එකක් දෙන්න පුළුවන් කියලා හිතන්න පුළුවන් ප්‍රොඩක්ට් ලීඩර්ස්ලා තව අපි හදා ගන්න ඕන. මම හිතන්නේ ওই තුන තමයි අපිට හදාගන්න තියෙන්නේ. හරි. දැන් අපි ඇත්තටම මේ දැන් ඉන්නේ අපේ අද අධ්‍යයනයේ අපේ මේ ව්‍යවසායකයන්ට අත්ලක් කියන අපේ වැඩසටහනේ මේ අධ්‍යයනයේ අවසාන ප්‍රශ්නවලට තමයි දැන් මම ඇත්තටම ඇවිල්ලා තියෙන්නේ. දැන් මේ අවසාන ප්‍රශ්න කීපේ පළවෙනි එක මම යොමු කරන්නේ අපේ චතුරට. දැන් මම මෙහෙම ප්‍රශ්නයක් අහුවොත් එම software product development එහෙම නැත්නම් software product management පැත්තට එන ස්ටාර්ට්අප් එකකට එහෙම නැත්නම් SME එකකට ඔබට දෙන්න පුළුවන් උපදෙස් මොනවාද? අපි මම හිතන්නේ ඒකට ආරම්භයක් වශයෙන් ගත්තොත් අර අපි නිතරම කතා කරන දෙයක් තමයි මේ අපි ඉන්ජිනියර්ස්ලා විදියට ගොඩක් හොඳයි. නමුත් අර බිස්නස් එකක් විදියට කොහොමද මේක වැඩි දියුණු කරන්නේ, කොහොමද බිස්නස් මොඩල් එකක් හදාගෙන මාකට් එකේ ඌමනාවලට අපි මේක හදාගන්නේ කියන එක තමයි මම හිතන්නේ දැනුම වැඩි දියුණු කරගන්න ඕනේ. ඒතකොට ඒවට පොත් ගොඩක් තියෙනවා. මම හිතන්නේ මේ දැන් පොපියුලර් පොත් දෙකක් තියෙනවා, ඉන්ස්පයර්ඩ් කියන පොතයි තව ප්‍රොඩක්ට් ලීඩර්ෂිප් කියලා තියෙනවා පොතක්. ඒ වගේ පොත් කියවන්න ඕනේ. සහ මේ කමියුනිටි එකේ කතා කරන්න ඕන. කට්ටියව හම්බෙලා ඒ කියන්නේ දැන් අපේ තියෙන කමියුනිටිස් ගොඩක් ස්ලස්කොම් එකේ තියෙන කමියුනිටි එකක්. එතකොට ඒ වගේ කමියුනිටි එක්ක එකතු වෙලා මේක නොලෙජ් එක ෂෙයා කරගන්න ඕන. එතකොට මොකද මේ ස්ටාර්ට්අප් විදිහට තියෙන ප්‍රධානම දේ තමයි මේ ඒ කියන්නේ සුළු මුදලක් සහ වෑයමක් දරලා ඉක්මනට දැනගන්න ඕන මේ හදන ප්‍රොඩක්ට් එක සක්සස් එකක් වෙනවද නැද්ද කියන එක. එතකොට ඒක අර පටන් ගත්ත දවසේ ඉඳලා මේ කෝඩ් කරන්න පටන් ගත්තොත් ඒක හරියන්නේ නැහැ. එතකොට අර ඩිස්කවරි ෆේස් එකේදී අපි පුළුවන් තරම් දැනගන්න ඕන මගේ මේ ප්‍රශ්නෙට. ඒ කියන්නේ සොලියුෂන් එක හදන්න කලින් ප්‍රශ්නය හොඳට අඳුර ගන්න ඕන. මොකද්ද මේ ප්‍රශ්නේ?
right? ඊට පස්සේ ඒ ප්‍රශ්නය ගැන හොඳට හිතලා ඊට පස්සේ අපිට පුළුවන් මේ ගොඩක් ඒ කියන්නේ solutions දෙක තුනක් තියෙන පුළුවන් මේ ප්‍රශ්නෙට. ඔව්. හරි. ඊට පස්සේ දැන් අපේ තියෙනවනේ අපේ ටීම් එක වශයෙන් හිතන solutions. හැබැයි මේවා ටික validate කරගන්න ඕන මාකට් එකට ගිහලා. ඉතින් ඔය ස්කිල් එක වැඩි දියුණු කරගෙන මම හිතන්නේ approach කරොත් product development පැත්තට, product management පැත්තට මේ ගොඩක් විදිහට දියුණු වෙන්න පුළුවන්. ඒක තමයි මම දකින ප්‍රධානම දේ. හරි. දැන් ඒක ඇත්තටම සෑහෙන වැදගත් දෙයක්. මොකද මේ චතුර කිව්ව දෙයින් මට තව දෙයක් මතක් වුණා. අපි ඇත්තටම product management වලදී හුඟක් වෙලාවට කියන දෙයක් තමයි fall in love with the problem not with the solution කියලා. මොකද මේ අපි ඒ කියන්නේ ඒ ප්‍රශ්නෙට හුඟක් වෙලාවට වෙන්නේ හැබැයි ඔක අනිත් පැත්තට. ඒ කියන්නේ සොලියුෂන් එකක් ආවයින් පස්සේ ඒ සොලියුෂන් එකට අනුව ප්‍රශ්නේ ගලප ගන්න තමයි අපි හුඟක් වෙලාවට උත්සාහ කරන්නේ. නමුත් ඒක නෙමෙයි හරි විදිය. ඉතින්ලා ප්‍රශ්නේ මොකද්ද කියලා හරියටම තේරුම් අරගෙන ඊට පස්සේ ඒකට ගැලපෙන විදිහට සොලියුෂන් එකක් තමයි අපි හිතන්න ඕනේ. ඊට පස්සේ තමන්ගේ සොලියුෂන් එකේ මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒකට අපි කියනවා product pivots කියලා. එහෙම නැත්නම් සමහර වෙලාවට අපි සම්පූර්ණයෙන් මේ solution scraps කරලා මුලින් ඉඳන් ආයෙත් පටන් ගන්න අවස්ථා තියෙනවා. ඒ වගේ දේවල් වලට බය වෙන්න හොඳ නැහැ. මොකද product management කියලා කියන්නේ ඇත්තටම මේ ප්‍රශ්න වලට උත්තර හොයන දෙයක්. එහෙනම් සමහර වෙලාවට අපි දෙන උත්තරේ වැරදිනොත් එම ඒක මුලින් ඉඳන් සමහර විට ආයෙත් පටන් ගන්න වෙනවා. මේවා සාමාන්‍ය දේවල්. product management වලදී එද්දි හැබැයි වැඩේ කියන්නේ මෙතන මේක scientific approach එකක්. හරි. දැන් මම ශානිකාවට යන්නේ පොඩ්ඩක් විතර අමුතු ප්‍රශ්නයක් අරගෙන. දැන් ශානි ඇත්තටම ඕඩොක්ස් ප්‍රොඩක්ට් එකේ සම්බන්ධයෙන් වගකීම තියෙනවා. ඔයාටනේ. අවස්ථාවක් ලැබෙනවා නම් ඕඩොක් ඇප් එක මුලින් ඉඳන් පටන් ගන්නේ කොහොමද? ඇත්තටම කිව්වොත් අලෝක මට ඒ අවස්ථාව හම්බෙලා තියෙන්නේ. දැන් ඇත්තටම වැඩවලත් 125ක් විතර ඉම්ප්ලිමන්ට් කළාත් ඉවරයි. අපි අලුත් version එකක් රිලීස් කරන්න යන්නේ ළඟදිම. මම කිව්වොත් ඒක ඒ ඩිසිෂන් එක මේ රීරයිට් එකක් කරන්න ඩිසිෂන් එක ගන්න රීසන් එක ඇවිල්ලා ටෙක් ඩෙප්ට් එක. ටෙක්නිකල් ඩෙප්ට් එක ගොඩක් තිබුණා. මොකද කලින් අපේ ඩිවෙලොප් කරලා තිබ්බේ ඉන්දියන් ඩිවෙලොපර්ස්ලා වගේ. ඊට පස්සේ ලංකාවේ ඩිවෙලොප් කළා. එතකොට ගොඩක් එතන ඒ ට්‍රාන්සිෂන් එකේදී ගොඩක් කෝඩ්ස් එහෙම අර ගොඩක් ඩොකියුමන්ට් වෙලා නැහැ. එතකොට ඒවත් එක්ක ටෙක් ඩෙප්ට් එක ගොඩක් වැඩි. අපි මොකක් හරි අලුත් ෆීචර් එකක් දාන්න යද්දී ටෙක්නිකල් ෆීසිබිලිටි එක ලොකු කන්සර්න් එකක්. එතකොට අපිට සමහර වෙලාවට ෆීචර්ස් ඉම්ප්ලිමන්ට් කරගන්න ඒ කියන්නේ හිතන විදිහට කරගන්න වෙන්නේ නැහැ. මොකද ටෙක්නිකල් ඉෂුස් නිසා. ඒකත් එක්ක අපි ඩිසයිඩ් කරා ආපහු රීරයිට් එකක් කරන්න. ඒකෙදි අපි රිසර්චින් පාර්ට් එකේදී ඉගෙන ගත්ත දෙයක් තමයි අපි ඉනිෂියලි ප්‍රොඩක්ට් එක ඩිසයින් කරලා තිබ්බේ මේක මේ තනියම කෙනෙක්ට තමන්ගේ සෙල්ෆ් කෙයා ඇප් එකක් විදියට යූස් කරන්න පුළුවන් විදියට තමයි ඕඩොක් එක ඩිසයින් කරලා තිබ්බේ. ඒ වුණාට ඇත්තටම හිතලා බැලුවොත් අලෝක දැන් ඔයාගේ වයිෆ් හරි ඔයාගේ ෆැමිලි එකේ කවුරු හරි ලෙඩ වුණොත් නේද ඔයා වැඩියෙන් වොරි වෙන්නේ ඔයාව ලෙඩ වෙනවට වඩා. කියන්නේ ඔයාගේ ලෙඩක් හැදුනොත් ඔයා කවදාවත් ඒ ගැන වොරි වෙන්නේ නැහැ. ඕක ඇරිලා යයි කියලා ඉන්නවා. බට් ෆැමිලි එකේ කෙනෙක් ලෙඩ වෙනවනම් ඔයා අනිවාර්යෙන් දෙපාරක් හිතන්නේ කන්සල්ටේෂන් එකක් ප්ලේස් කරනවා. අපි යන්න ඒ ෆැක්ට් එක මුලින් කන්සිඩර් කරලා තිබ්බේ නැහැ. දැන් අපි රීරයිට් එකේ ඒක කන්සිඩර් කරලා අපි ෆික්ස් කරලා හදනවා. මම හිතනවා අපි ඒක අර ඉනිෂියල් version එකේ ඊට වඩා එක්ස්ටෙන්ටිව් විදිහට රිසර්ච් පාර්ට් එක කරා නම් ප්‍රොබ්ලම් ඩිස්කවරි එක. ඒක කරා නම් මේක ගොඩක් වෙලාවට සෝල්ව් වෙන්න තිබ්බා ඉනිෂියලිම. ඒක ඒ රිසර්චින් පාර්ට් එකයි මම හිතනවා ටෙක් ඩෙප්ට් වලට. ඒ කියන්නේ ඩොකියුමන්ටේෂන් පාර්ට් එක අපි හරියට කරා නම් ඒක මේ වෙන්න තිබ්බා. මම අන්න ඒ දෙක තමයි වෙනස් කරන්නේ. හරි. හරි. දැන් ඊට පස්සේ චතුරක තමයි අද අපේ මේ අධ්‍යයනයේ අවසාන ප්‍රශ්නට මුහුණ දෙන්නේ. දැන් චතුරකින් මම ගන්න මෙහෙම දෙයක්. චතුරක අපි හිතමුකෝ වෘත්තියක් හැටියට product management එහෙම නැත්නම් product based businesses කරන්න කවුරු හිතන් ඉන්නවා කියලා ඉවරලා. එහෙම කෙනෙක්ට ඔබට දෙන්න පුළුවන් උපදෙස් මොනවාද? ඔව් ආලෝක. ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වල තියෙන හොඳම දේ තමයි ඒකට ප්‍රීරික්විසිට්ස් නැහැ. ඒ කියන්නේ දැන් අපි හිතමු software architect කෙනෙක් වෙන්න ඕන නම් ඔයාට හිස්ටරියක් තියෙන්න ඕන ඉන්ජිනියරින් ප්‍රැක්ටිසස් එක වැඩ කරලා. හැබැයි ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වලදී ඔයා එන තැන අදාළ වෙන්නේ නැහැ. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් මම ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වලට කලින් ඉන්ජිනියර් කෙනෙක් විදිහට තමයි වැඩ කළේ. හැබැයි ශානි ගත්තොත් එහෙම ශානි UX ඩිසයිනර් කෙනෙක් විදිහට තමයි වැඩ කළේ. ඒ වගේ ඔයා කස්ටමර් සක්සස් කෙනෙක් වෙන්න පුළුවන්, ඔපරේෂන්ස් වෙන්න පුළුවන්, ලීගල්, ෆයිනෑන්ස් ඕනම බෑග්ග්‍රවුන්ඩ් එකකින් ඔයාට ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වලට එන්න පුළුවන්. හැබැයි වඩාත්ම වැදගත් දේ තමයි කියුරියසිටි කියන එක. මොකද ඔයාට තියෙන්න ඕන හැකියාවක් ඔයාගේ වටේ තියෙන ප්‍රශ්න අඳුනගන්න. සහ ඒවා හොයාගෙන ගිහිල්ලා ඒවට සොලියුෂන්ස් දෙන්න. ඒතකොට
එන්න ඒ දේ ඉම්ප්‍රූව් කරගන්න try කරන්න. එතකොට දැන් අද අහන් ඉන්න ඕන කෙනෙක් බලාපොරොත්තු වෙනවා නම් ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වලට එන්න. ඔයා ප්‍රොඩක්ට් මැනේජර් කෙනෙක් වෙන්න ඕනේ නැහැ ඒ ස්කිල් සෙට් එක ඩෙවලොප් කරගන්න. ඔයා අද ඉංජිනේර කෙනෙක් නම් ඔයාට බලන්න පුළුවන් කොහොමද මම හදන ප්‍රොඩක්ට් එකේ තව දේවල් ඉම්ප්‍රූව් කරන්න. ඒ වගේ අනිත් අයටත් කියන්නේ මොන ජොබ් එක කළත් අද ඔයාට බලන්න පුළුවන් ඔයාගේ වටේ කොහොමද ඉම්ප්‍රූව් කරන්න කියලා. අනිත් දේ තමයි ශානි කිව්වා වගේ ශානි මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වලට මාරු වෙනකොට එයාට ගොඩක් දේවල් ඉගෙන ගන්න ඕනා කියලා. ඒ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියන්නේ ගොඩක් මල්ටිපල් ඩිසිප්ලින්ස් එක වැඩ කරන්න වෙන ජොබ් එකක් සහ ගොඩක් ස්කිල් සෙට් එකක් ඕන එකක්. එතකොට හැබැයි අපිට කවදාකවත් මේ ඔක්කොම නොලෙජ් එක එකපාර ගන්න බෑ. හරි. එතකොට මගේ ඇඩ්වයිස් එක තමයි ගැප් ඇනලිසිස් එකක් කරන්න. ඔයාට හොඳටම කරන්න පුළුවන් මොනවද? ඔයාට ඉගෙන ගන්න තව මොනවද තියෙන්නේ කියලා. ඊට පස්සේ හැමදාම ඩේලි පැයක් හරි දෙකක් හරි වැය කරන්න ඒ දේවල් ඉගෙන ගන්න. එතකොට අවුරුදු දෙකක් විතර යනකොට ලොකු නොලෙජ් එකක් ඔයා earn කරලා තියෙනවා. එතකොට අර ප්‍රොඩක්ට් මැනේජර් කෙනෙක්ගේ තියෙන ඕන තව එක දෙයක් තමයි continuous learning කියන එක. ඒ ට්‍රේට් එක ගොඩනගා ගන්න. පොත් කියවන්න, ආටිකල්ස් බලන්න, කමියුනිටි එකත් එක්ක එන්ගේජ් වෙන්න ඒ විදිහට. කවුරු හරි ප්‍රොඩක්ට් එකක් බිල්ඩ් කරන්න, කම්පැනි එකක් බිල්ඩ් කරන්න කෙනෙක් ඉන්නවා නම් මම කියන්නේ ගොඩක්ම ඉන්වෙස්ට් කරන්න ඔයාගේ ටීම් එකට. මොකද ටීම් එක තමයි අන්තිමේදී වැදගත්. ඔයාගේ ප්‍රොඩක්ට් එක නෙමෙයි වැදගත්, ඔයාගේ ටීම් එක වැදගත්. මොකද ටීම් එක තමයි ප්‍රොඩක්ට් එක හදන්නේ. එතකොට ඇත්තටම ගත්තොත් එහෙම ඔයාගේ ඇසට් එක ඔයාගේ ටීම් එක. හරි. බොහොම ස්තුතියි එහෙනම් අද චතුරක මේ පිටුරු ලබා දුන්නා. මොකද මේක ඇත්තටම සෑහෙන ලොකු වැදගත්කමක් තියෙන දෙයක් තමයි අපි අන්තිමටම කතා කරේ තුන්දෙනාත් එක්කම. ඉතින් මේත් එක්කම අද අපේ අදියර මෙතනින් අවසන් වෙනවා. ඉතින් මම මෙතනදී බොහෝමත්ම ස්තුතිවන්ත වෙනවා අද අපිත් එක්ක එකතු වෙච්ච චතුර සිල්වා, ඊට පස්සේ ශානි ප්‍රතිභා, ඊට පස්සේ චතුරක වාස් කියන අපේ සම්පත්දායකයෝ තුන්දෙනාට. ඉතින් අද අපේ මාතෘකාව වුණේ කුඩා හා මධ්‍ය ප්‍රමාණ ව්‍යාපාර වලට, එහෙම නැත්නම් ස්ටාර්ට්අප්ස් වලට ඇයි මේ ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියන එක වැදගත් වෙන්නේ කියලා තමයි අපි අද කතා කරන්නේ. මෙතන අපි හුඟක් දේවල් ගැන කතා කරා. ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් කියන්නේ මොකක්ද? ප්‍රොඩක්ට් මැනේජ්මන්ට් වල තියෙන අලුත් ප්‍රවණතා මොනවාද? ප්‍රශ්න මොනවාද? ඊට පස්සේ අපි කොහොමද මේක බිස්නස් එකක් හැටියට පාවිච්චි කරන්නේ? ඔයගේ හුඟක් දේවල් ගැන අපි අද කතා කරා. ඉතින් ආයසරයක් මම ස්තුතිවන්ත වෙනවා අද අපිත් එක්ක එකතු වෙච්ච අපේ සම්පත්දායකයෝ තුන්දෙනාට. ඉතින් ඒත් එක්කම අද අපිත් එක්ක එකතු වෙච්ච අපේ ප්‍රේක්ෂක ඔබ හැමෝටමත් මම ස්තුතිවන්ත වෙනවා. ඔබ හැමෝටම සුබ දවසක්.